නමෝ තස්සේ භගවතු වරහතෝ සම්මා සම්බුද්දස්සේ නමෝ තස්සේ භගවතු වරහතෝ සම්මා සම්බුද්දස්සේ නමෝ තස්සේ භගවතු වරහතෝ සම්මා සම්බුද්දස්සේ උදේ අපි කතා කරපු ධර්ම දේශනා තුලින් හරි නැත්නම් මේ පිටුතුන් භාවනා කරනකොට හරි ඇතිවෙච්ච ප්‍රශ්න මොනවද තියෙනවා නම් ගැටලු මොනවද තියෙනවා නම් මේ ලෝකයේ ආත්මය කතා කරනවා. आध्यात्मिक है आपके बारे में पूरा में सामाजिक आध्यात्मिक है नाम रूप से वेंगे मशीन बाला पोटा एक इतनी नेटवर्क एक्चुअली है අපි සමාධියකට ආවට පස්සෙම අපිට ඒක දැනගන්න පුළුවන්. නෑ ඒක නෑ දැනගන්න පුළුවන්. හැබැයි නුවණින් තමයි දැනගන්න වෙන්නේ. ඇහි අනිත්‍ය ඇහෙන් දකින්න බෑ. ඒ නිසා හැම වෙලාවෙම ඇහි යථා භූත ස්වභාවය නුවණින් දකින්න පුළුවන් වෙන්නේ. ඒකම ඇහැ කියන එක හටගත්ත කියන එක දකින්න වෙන්නේ පෙනෙන රූපායතන. රූපයක් වෙනවා කියන්නේ ඇහැ ඉපදලා කියන කාරණාව වෙනොත් ඊට පස්සේ පෙනෙන රූපය නැති වෙනවා කියන්නේ ඇහැ නැති වුණා කියන කාරණාව වෙනොත් තමයි දකින්න වෙන්නේ. එහෙම නැතුව වෙන ඇහැ දකින්න ක්‍රමයක් නැහැ. නුවණින් තමයි ඒ ටික දකින්න වෙන්නේ. මොකද අපි අර කලින් කතා කරලා තියෙනවා අපි ඇහැ තියනවා කියන මට්ටම අපිට තියෙන්නේ මේ කෙලෙසයක් නිසා මනෝ විඥාන මට්ටමේ. නමුත් නියම ඇහි කෘත්‍ය ඇහි ස්වභාවය තමයි දර්ශන කෘත්‍ය කරන අවස්ථාවට විතරයි ඇහැ උපන්නායන ගණයට යන්නේ. අනිත් වෙලාවෙදී ඇහැ ප්‍රකෘතිය හැටිනවා යන ගණිත යන්නේ නැහැ. අර මම කියන්නේ ටිකටුක මොන වෙනවද බලන්න කියලා. දැන් අපි නිකම්ම කරමු මරමිනිය දිහා බලන්න. මම කිව්වේ දැන් ඔය මේ ළඟදී තමයි මම මේ මැරිච් කෙනෙක් දැක්කේ. එච්චර කල් මම දැන් අවුරුදු මේ 34 ඉඳලා මැරිච් කෙනෙක් දැකලා තිබුණේ නැහැ. මේ නියම විදිහට මැරිච් කෙනෙක් දැක්කේ මේ මෑතකදී. මේ ඒ කියන්නේ එක්තරා වසක මාත්‍යෙකු යම කෙනෙක් නැතිලා එහාට ගියා නෑ. ගියාම ඉතින් මම එක ගිය කට්ටිය ඉතින් යාළුවෝ මිත්‍රයෝ නෑදෑයෝ හම්බෙලා කතා කරන තැන් වලට බෙදුණා. ඉතින් මිනිහ ගාවම තමයි මම ඊට පස්සේ මම පුතෝ තියාගෙන දැන් මේ දිහා බලාගෙන හිටියේ. ඊට පස්සේ දැන් ධර්මයේ හැටියට දැන් මලමිනියක චක්කු ඉන්ද්‍රිය නෑ බින්දිලා ඇහැ බින්දුනා යන ගණයට යන්නේ ඇහැ නෑ. ඊට මම තව බලුවා දැන් කන නෑ නාසය නෑ දිව නෑ ශරීරය නෑ. ඊට පස්සේ දැන් ඉන්ද්‍රිය නෑ. ඊට පස්සේ තව හොඳට බලනකොට උපාදාය රූප කියන එකක්වත්ම දැන් මලමිනියක නෑ. හරිද? එතකොට පඨවි ආපෝ තේජෝ වායෝ කියන මහා භූතයන්ගෙන් හැදුණු රූපේ විතරයි මලමිනියක තියෙන්නේ. නමුත් අපි ගාව තියෙන මට්ටමේ ඇහැ තාම තියෙන්නේ තියෙනවා. අපි ගාවේ අපි හිතාගෙන ඉන්න විදිහේ කන තාමත් තියෙන්නේ තියෙනවා. නාසය දිව ශරීරයක් තියෙනවා. ඉන්ද්‍රිය රූපයක් තියෙනවා. එතකොට මම බැලුවේ දැන් නියම
බුද්ධ දේශනාව අනුව ධර්ම අනුව යථාර්ථය අනුව මලමිණියක් කියන්නේ ඉන්ද්‍රිය බිඳුනා යන ගණිතය යන්නේ. ඒ කියන්නේ ඇහැ නිරුද්ධයි. ඇහැ නැහැ යන ගණිතය යන්නේ. එතකොට අපි දැන් සාමාන්‍යයෙන් අපිට හිතන්න සිහි කරන්න පුළුවන් විදිහේ ඇහැ එතනක් තිබුණා. නමුත් ඒ ඇහැ කියන එක නිකන් අපිට ඇහැ. නමුත් එතන ඇහි කෘත්‍ය වෙන්නේ නැහැ. දර්ශන කෘත්‍ය කෙනාට සාපේක්ෂව හැදතිය යුතුයි මිසක ඒකද පෙනෙනවා කියන සිද්ධියට සාපේක්ෂව හැදතිය යුතුයි මිසක එහෙම නැතුව අපි මේ හිතාගෙන ඉන්න විදිහේ මේ රූපායතනයකින් ඇහැ දකින්න බෑ. එතකොට ඇහි නියම ස්වභාවය අපිට අවබෝධ වුණොත් ඇහැ කියන එක දකින්න බැරි එකක් අවස්ථාවට ඉපද නිරුද්ධ වෙන එකක් කියන නුවණ තියෙන්න ඕනේ. එතකොට අවස්ථාවට ඉපද නිරුද්ධ වෙනවා කියලා කියන එකද ඇහැ උපන්න කියන රූපයක් පෙනෙනවා කියන තැනින් පෙනෙන රූපේ නැතිවම ඇහක් නැති වෙනවා කියන තැනින් දකින්න අපිට පුළුවන්කම තියෙනවා. මොකද හොඳට බලන්න අද අපිට ඇහැ කියන එකක් ඉතුරු වෙලා තියෙන්නේ මනෝ විඥාන මට්ටමේ. ඒ කියන්නේ අපිට ඇහැ කියන එකක් සිහි කරන්න පුළුවන්. ඒක මෙහා ඇහෙන් දැකපු රූපායතනයක් තුල ඇහක් අපි හදාගෙන තියෙනවා මිසක දැන් මෙහෙම බලනකොට මේ ඇහැට සාපේක්ෂව බාහිර රූප නෙමෙයි. බාහිරත් ඇත්තෙන්න පුළුවන්. කෙනාට සාපේක්ෂව බාහිරට ඇත්තෙන්න බෑ. බාහිර තියෙන මොනවද? රූප. ඔය රූප අතරේ අසු රූපායතනයක් අපි නම් කරලා තියෙන ඇහැට ගැටෙන රූපයක් ඇහැ කියලා. ඊට පස්සේ මනෝමය උපකල්පනය කරගෙන තියෙනවා මගේ ඇහත් එහෙනම් මෙහෙමයි කියලා. රූපායතනය ධම්මායතනයයි දෙන්න එකතු වෙලා හදපු ඇහක් තමයි අපිට අද තියෙන්නේ. එතකොට යම් දවසකදී පෙනෙන රූපායතනයේ පිරිසිඳ දැක්කොත් ධම්මායතනයේ පිරිසිඳ දැක්කොත් අද අපි තියෙන මට්ටමේ ඇහැ සම්පූර්ණ නිරුද්ධ වෙනවා. සම්පූර්ණ නැති වෙනවා. එදාට ස්වභාවිකව යථාභූත වශයෙන් පවතින ඇහක් තියෙනවා නම් පෙනෙන වෘත්‍ය කළ පෙනෙනන් පස්සේ නිරුද්ධ වෙනවා කියන තැනකින් ජීවිතයට සම්බන්ධ වෙනවා මිසක උපාදාන වශයෙන් ගන්න ඇහැක් අපිට ඉතුරු වෙන්නේ නැහැ. ඇහැ උපාදාන කරගන්න ඇහැක් හම්බ වෙන්නේ නැහැ. එතකොට පෙනෙන රූපයත් හටගෙන නිරුද්ධ වෙන හින්දා ඒක උපාදාන කරගන්න බැහැ කියන තැනකට අපේ මනසය. අද අපිට ස්පර්ශ ආයතන හයම තියෙන්නේ ඇහැ පිළිසිඳ දන්නේ නැතිකම හින්දා. ඇහැ පිළිසිඳ මෙතන දැන් ප්‍රශ්නයක් තියෙනවා. එක ආයතනයක් පිළිසිඳ දකින්න නම් අපිට අනිත් ආයතනත් පිළිසිඳ දකින්න වෙනවා. ඇයි? අපි මේව පටලලා තියෙන්නේ හින්දා. ඇහැ රූප ආයතනයට පටලලා නම් රූපය පිළිසිඳ දකින්න ඇහැ පිළිසිඳ දකින්න වෙනවා. ඊට පස්සේ ඇහැ පිළිසිඳ දකින්න රූපය පිළිසිඳ දකින්න. ඔය දෙන්න පිළිසිඳ දකින්න මනෝ විඥානය පිළිසිඳ දකින්න. මොකද අර නූලකින් අපි ගාව තියෙන මේ ග්‍රන්ථ වැඩ පිළිවෙල ග්‍රන්ථ කියලා කියන්නේ ගොතන ඔය හොඳට ඇඳුම් එහෙම ඔය මේ ස්තොප්පි එහෙම වල පොඩි ළමයි ගාමල ගොතන ඒ වගේ අපිට කෙලස් වශයෙන් හැදෙන්න පුළුවන් විදිහට ආයතන ටික එකට තියලා මහලා ගොතලා දෙන්නේ අපි ඒක. ඉතින් මෙතනදී අපි බැරිලා රූප ආයතනය හොඳට පිළිසිඳ දැක්කොත් ඊට පස්සේ ධම්මායතනය හොඳට පිළිසිඳ දැක්කොත් අපිට ඇහැ ගැන තියෙන ඇහැ විතරක් නෙමෙයි කන දිව නාසය ශරීරය කියන මේ ආධ්‍යාත්මික ආයතන පහම සම්පූර්ණම අනිදර්ශන ස්වභාවයට යනවා. එහෙම වුණොත් තමයි කියන්නේ මේ මට්ටමට ගියහම තමයි ඉඳගෙන හිටගෙන නිදාගෙන ඇවිදින හතරේ දේවල් පරියන්කේ කරන කයකුත් හම්බෙන්නේ. ඇහැ විතරක් නෙමෙයි නාසය දිව ශරීරය කියන එකක්වත් හම්බ වෙනවා. ඒ මට්ටමට යනකම් යාවිති. ඉතින් ඇහි අනිදර්ශන ස්වභාවය දකින්න වෙන්නේ මොනවා? එහෙම ගන්න.
ඒක තේරුම් නැත්නම් ඒ කියන්නේ හැම වෙලාවෙම උපාදාය රූප ටික අපි පිළිසෙල දක්වනවා. උපාදාය කියන්නේ මහ භූත අසුර කරගෙන මහ භූත නිසා අපේ චිත්තදර්ශිකට ප්‍රකට වෙන රූප. හිතට කෙනෙන රූප. නැත්නම් හිත නිසා උපදින රූප. මෙන්න මේවා තමයි හැම වෙලාවෙම හිත මුල් වෙලා මහ භූතයන් තුලින් මතුවෙන රූප. මේවා උපාදාය රූප කියනවා. මහ භූත විතරක් තුනට උපාදාය රූප හම්බ වෙන්නේ චිත්තදර්ශික විතරක් තුනට උපාදාය රූප හම්බ වෙන්නේ. චිත්තදර්ශික විතරක් ඕනේ මහ භූතත් ඕනේ. එතකොට අනේ දෙපැත්තම උපකාර වුණාමයි අපිට උපාදාය රූප ටික හම්බ වෙනවා. ඒකසියද අපිට තේරුම් කරගන්න තව සියුම් ධර්මතාවක් තියෙනවා. ඉතින් මම ඔය දෙයක් කතා කරන්නේ ගැඹුරුයි. නාම රූප නිසා විඥානය නිසා නාම රූප වෙනවා කියන සිද්ධිය දැක්කහම ඒක හොඳට ඔය ඇහැ කන දිව නාසය ශරීරය කියන මේ පංචේන්ද්‍රයන් හැදෙන හැටි තේරෙනවා. ධර්මයේ පරිසම්පාදයේ විශේෂයෙන්ම අභිධර්මයේ පරිසම්පාදයේ විභංගවගේ සූත්‍රවල තමයි ධර්මවල තමයි රාත්‍රාවදී පරිසම්පාදයේ ඉතාලීව මෙතන තේරෙන්නේ මේ විඤ්ඤාණපක්ෂය නාම රූපම් කියනකොට තේරෙන්නේ ඒ සිටේ කියන වේදනා සංඥා සංකාර කියන මේ ටික නාම රූපය ඇතුළත වෙන මොකද්ද චක්කායතන සූපතේ සෝතායතන සූපතේ දානායතන සූපතේ ජීවායතන සූපතේ කායන සූපතේ කියලා ඒ කියන්නේ ඇහි ඉතදීමක් කන දිව නාසය ශරීරයේ කියන මේ ධර්මයන් ඉතදීමක් වෙනවා නම් මේ තමයි. ඒකට මේ විඥාන නිසා නාම රූප. ඒක නාම රූප නිසා විඥානය කියනකොට අපේ ඒ දෙන්න නිසා විඥානය කියන අදහස නෙමෙයි. යන රූප නිසා වත්තති බව විඥාන සහතු තම රූප. ඒකෙන් හැම වෙලාවෙම විඥානය අතුරු කරගෙන පවතින්නේ සතර මහා ධාතු රූපය. සතර මහා ධාතු රූපය අතුරු කරගෙන විඥානය පවතින්නේ සතර මහා ධාතුයේ රූපයේ සිට බැඳලා පවතින්නේ. ඒ සතර මහා ධාතු රූපයේ සිට බැඳලා පවතිනකොට ඒ සිටේ පවතින චෛත්‍ය වල සතර මහා ධාතු රූපයෙන් වෙනස් ප්‍රකාශ ඒ සිටේ දුන සිටේ විදියට. එතකොට මේ සතර මහා ධාතු කායතුරු කරන විඥානය කියනවා ඔය සිටේ කියන කර්ම ගති. කර්ම ගති කියනවා සිටින්දී පුරුෂයන්ගේ ජීවිතයේ කියලා ඒ වගේම රූපේ ප්‍රථම අවස්ථාවේදී කායගතව වාක්‍යගතව භාවගතව දක්වනවා. ඒ කියන්නේ කාය හැදෙනවම මොන විදිහටද භාව රූපේ හැදෙනවම මොන විදිහටද ආයතනික හැදෙනවම මොන විදිහටද කියන එක මුලින්ම තීරණය කරලා තියෙන කර්මයේ ගැටයක්. ඊට පස්සේ ඒ සිටේ කියන කර්ම ගතියට අනුවයි හැම වෙලාවෙම කනබුන ආහාරයෙන් යුක්ත රූපේ මේ කය රාශිය. මොකද ඒ ඔක්කොටම කියන කර්ම දෙකක් කියලා දැන් මේ කන දිව නාසය ශරීරයේ ඉතිරි ඉතිරි ඔක්කොම කර්ම දෙකක්. කර්ම දෙකක් කියන්නේ සිටේ තියෙන කර්ම ගතියට අනුව මේ සතර මහා ධාතු රාශිය වෙනවා. අපිට මේ රූපේ දිහා බලුවාම මේක ඇතුළේ ඉන්න කෙනාගේ වාසනාව කියන එක තේරුම් ගන්න ඕනේ. මොකද එයාගේ හැටියටයි මේ රූපේ කියන්නේ. ඒක කියන ධර්ම කියන්නේ කලුවට ගහගන්න, සුදුවට ගහගන්න, උත්තරද මහතරද ඒ වගේම ඇතුළේ නැතිවද ඉස්තියක් විදිහට පුරුෂයෙක් විදිහට කොහොම
සිතේ තියෙන චෛතසික වල ධාතු වලට අනුව රාශියුක්ත මහ භූත ටික. ඒක නැති කියන්නේ පටිආපෝ තේජෝ වායෝ කියන හතර මහා ධාතුව. ඇයි මේ විදිහට සියුම් විදිහට රූප පැටලෙන විදිහට ප්‍රසාදයක් තිබෙන විදිහට මහ භූත වල හිතියේ. ඇයි සාධාරණ වෙන විදිහට මෙහෙම ප්‍රසාදයක් හැදෙන්නේ? මේ වගේ අපිට බහදාලා වගේ තියෙන නැතුව මේ මහ භූත ටික මේ විදිහට හැදුනේ කියන ටිකක් කියනවා. ඒ තමයි මේ මහ භූත රූපය ඇතුළත කරගෙන සිටේ තියෙන කර්ම ගති ටිකේ ස්වභාවය මතයි මහ භූතයන්ගේ මේ ප්‍රසාද ටික හැදෙලා තියෙනවා. ඒකයි මේ ප්‍රසාදයේ රූපයකට කියන්නේ වෙනවා අවිද්‍යාවයෙන් කර්මවත්යෙන් සංහාවත්යෙන් ආහාරවත්යෙන් කියන්නේ. පෙර අවිද්‍යාව කර්ම සංහානිකයි විඥානීය ප්‍රතිසංයෝග වෙනවා. එතකොට ඒ සිත නිසා මේ රූප හැදිලා තියෙන්නේ මේ රූපයකට අවිද්‍යාව කර්ම සංහා ඒ වගේම වර්තමාන කර්ම ආහාර කියන ධර්මතා හතරම අනුග්‍රහය අතර මේ ඇහැ හැදිලා තියෙනවා. ඇහැ කියුවට ඒක ඇහි ස්වභාවයේ ඇහැකන දිවනාති ශරීරයේ තියෙන ධර්මතා හතරම ස්වභාවය තමයි ජීවිතේ වෙලා කියනවා. හැබැයි අපිට පෙනෙන්නේ නැති දැන. නව කර්ම සිද්ධ කරගන්න බැරි තැනකින් තමයි ඇහැකන දිවනාති ශරීරය තියෙන්නේ. අවිද්‍යාව නිසා අපිට ඇහැකන දිවනාති ශරීරයේ කියන ටිකේ නිමිති තියෙනවා. ඒක මාර උපමාවක් කියන්නේ දැන් ඔය පුංචිම ළමයෙකුට දැන් හදවත වකුගඩු කියලා එකක් අවුරුදු 4ක 5ක ළමයෙකුට හදවත වකුගඩු කියලා එකක් තියෙනවා. ඉතින්ද නැද්ද? තිබුණාට ඒ ළමයා දන්නවා. හදවත කියන්නේ මොකක්ද මොන වගේද මොන පාටද වකුගඩු කියන්නේ කොහොමද කියලා ඒ ගැන හිතන්නවත් එයා දන්නවා. එයාට හදවත වකුගඩු ගැන හිතින් ගින් කිරි මොනවද කරන්න පුළුවන්? මුකුත්ම දන්නේ මුකුත්ම කරන්නේ. හැබැයි ජීවිතේ වෙලා උදව් වෙනවා. ඔය තමයි පුරාණ කර්මෙන් හටගත්ත විපාකයේ ලක්ෂණය. පෞකාරයේදී ඉන්ද්‍රිය මොහොතලා යනකොට බාහිර රූප ආයතනයේ කියන්නේ මිනිහක් කපන දිහා බලලා හෝ නැත්තම් වීඩියෝ පිටකෙන් හෝ මේ තමයි වකුගඩුව මේ තමයි වකුගඩුවේ හරස්කඩ මේ තමයි හදවත මේ හදවතේ හරස්කඩ කියලා ඔන්න රූප ආයතනය හරහා නිමිති ගන්නවා. අරගෙන එහෙනම් මංගල කියන වකුගඩුව හදවත මේ වගේ කියලා හිතනවා. දැන් මේ දැනුම් ටික ඔක්කොම ආගන්තුකයි. මේ හින්දා සිද්ධිය හරහා මනෝමය නැති කරගත්ත සිද්ධි ටික නිසා ඒක ඉස්සෙල්ලා එහෙම දෙයක් තිබුණාට මෙහෙම දැනුමක් තිබුණා. දැනුමක් නොතිබුණා කියලා මේක වැඩ නොකළ හිටියෙත් නෑ. කෙනෙක් දෙන ටිකක් කළා. ඔය දැන් අලුතෙන් තියෙන දැනුම් ටික මේ තියෙන විතර අයිති සිද්ධියක් එහෙම නෙමෙයි. තියෙන හදවත තියෙන වකුගඩුව ඇත්තටම නැති වෙන දවසට අලුතෙන් වකුගඩුවක් අලුතෙන් හදවතක් හදාගන්න තියෙන විදිහ ටික අලුතෙන් තියෙනවා. ඔය විදිහටමයි ඇහැ කියන එක ජීවිතයේ වෙලා ඇහැ කියන එක කවදාවත් හම් වෙලා නැති ජීවිතයේ වෙලා පෙනීම් කෘත්‍ය කරමින් තමන් තුළම තියෙනවා. ඉන්ද්‍රිය මොහොතලා යනකොට ලොකු වෙනකොට මේ රූපායතනයේ දිහා බලලා කන්නාඩිය පිටරහට ගිහිල්ලා ඒ කැඩපතක තියෙන රූපායතනයේ දිහා හෝ බලලා අවරෝපයක් දිහා බලලා මේ තමයි ඇහැ. මේ ඇහැ කියන්නේ සුදු පාටයි කළු ඉන්ද්‍රියාවක් තියෙනවා. මේ විදිහට අපි නිමිති දැන් අරගෙන තියෙනවා. දැන් ඔය තමයි නව කාරණා. ඔය ඇහැගෙන තියෙන දැනුම මේ තියෙන ඇහැ අපි දන්නේ තියෙන ඇහැ නැති වුනහම අලුතෙන් ඇහැ හදාගන්න තියෙන කර්මය. ඔය ඉඳගෙන හිටගෙන නිදාගෙන ඇවිදින හතර ඉරියව්වල ඇහැ තියනවා වගේ පෙනෙන්නේ අපිට ඔන්න කර්ම මට්ටමේ ඇහැ. විපාක මට්ටමේ ඇහැ හැම වෙලාවෙම හටගෙන නැති වෙනවා. ඒක නිමිත්තක් අපිට නැහැ. ඒක නිමිති ගන්න පුළුවන් කමක් නැහැ. එතකොට අපි මේ නාම රූප ධර්ම නිදර්ශනා කර නීවරණ ධර්ම දුරු කරන මනසක් හදාගෙන චිත්ත සමාධිය ඇති කරගන්නේ මොකටද?
ඔන්න ඔය එහෙම නෙවෙයි. මොන ඇහෙන්ද අපිට අවිද්‍යාවයෙන් හදාගත්ත මේ කර්ම ඇහෙන් මිදෙන. කර්ම ඇහෙන් මිදෙනකොට මේ තියෙන ඇහැ නිරුද්ධ වෙනවා ඉබේම. ඒ කියන්නේ එහෙම හිත සමාධි වෙච්ච දවසට මේ ඇහෙන් බැලුවම හොඳට ප්‍රකටයි දෙනෙන හැම දෙයක්ම වර්ණ රූපයක් මිසක වර්ණ රූපය ඇතුලේ ඇස් නැහැ කියන එක හොඳට ප්‍රකටයි. ඊට පස්සේ හිතින් සිහි කරනකොට මේක සිහි කරන චිත්තජ රූපයක් මිසක ඒක ඇහැ නෙමෙයි කියලා හොඳට ප්‍රකටයි. ඊට පස්සේ ඒ හටගන්න හැම නිමිත්තක්ම නැති වෙනවා කියනකොට අපිට සිහි කරගන්න පුළුවන් මට්ටමේ ඇහැ කියන එක නැති වෙනවා. ඇහැ නෙමෙයි. එදාට ඇහැ විතරක් නෙමෙයි එක ආයතනයකින් මිදුණොත් කන දිව නාසය ශරීරයේ මානස කියන මේ ස්පර්ශ ආයතන හයෙන් නෙමෙයි. ඒකයි. ඔයගොල්ලන්ට පුළුවන් නම් වැඩි මොකද එක ඇහි අනිත්‍ය දකින්න මත්තේ කලියුත්තක් නැහැ අනාගාමීත්වයටපත් වෙනවා. ඔයගොල්ලන්ට ඇහි අනිත්‍ය දකින්න පුළුවන් නම් කෙලින්ම අනාගාමී වලට වත් වෙනවා. මොකද ඇහි අනිත්‍ය දකින්නවා කියන මට්ටමට එනකොට ඒ ඇහැ බඳුව තියෙන කන දිව නාසය ශරීරයේ කියන එකත් ඒ මට්ටමටම තියෙනවා. ඒ කියන්නේ එතකොට එයා වෙනම රූප ආයතන හොඳට පිළිසිඳ දකින්න. බාහිර ආයතන ටික වෙනම පිළිසිඳ දකින්නවා කියලා ඔක්කොම එකට ඇඳිලා තියෙන්නේ. ඔක්කොම ප්‍රශ්න ටික දෙකක්. ඉතින් දැනට අපි තේරුම් ගත යුතු ඉඳගෙන හිටගෙන නිදාගෙන ඇවිදිනවා කියන තැනක ඇහැ තියෙනවා කියන හැඟීම අපිට ඇතුළු වෙන්නේ මනෝ විඥාණයෙන් හටගන්න විතර්ක මාත්‍රයක් තුල. ඔය මට්ටම නිසයි ඇහැකින් අපි දුක් විඳින්නේ. ඔය මට්ටම නැති වෙච්ච දවසට අලුතෙන් ඇහැක් හදාගන්න තියෙන හේතුව නැති වෙනවා කියලා දකින්න. තියෙන ඇහක් නැති වෙනවා අලුතෙන් ඇහකුත් නෝපදිනකොට ඇහි නිරෝධය සාක්ෂාත් වුණා කියන තැනට යනවා. ඒ ඇහි නිරෝධයම තමයි මේ නිවන කියලා කියන්නේ. තාත් තින්ගත්තා. ඉතින් එක ආයතනයකින් අපිට මේක කරගන්න පුළුවන් නම් ඔක්කොම එකට සම්බන්ධ වෙයි. මේ ඇහැ විතරක් නෙමෙයි කනත් එහෙම. කනත් පෙර මුතිගීම හටගෙන ඉතුරු නැතුව නැති වෙන එක. කනද ශබ්දයේ ඇහෙන බවට සාපේක්ෂව දත යුතුයි කන උපන්න කියලා. ඒ ශබ්දේ නැති වීමෙන් දත යුතුයි කන නැති වෙනවා. නාසයත් එහෙමයි දිවත් එහෙම ශරීරයත් එහෙමයි. නමුත් මේ ස්පර්ශ ආයතන හයට විශේෂයෙන් මේ පංච විඥානය අනුව බැසගෙන පවතින අපේ මනසක් තියෙන හින්දායි තොරතුරුක් නැතුව අතුරක් නැතුව රූප පේනවා ශබ්ද ඇහෙනවා එක දිගටම එළඹ සිටින හැක් තියනවා වගේ දෙන්නේ මේ නීවරණ චිත්තේ නිසා. නීවරණයන්ගේ විදුණු මනසට බොහොම පැහැදිලිව කියනවා ඇහැ කියන එක රූපේ නිසා රූපේ කියන එක ඇහැ නිසා හටගෙන ඒක නැති වෙනකොටම ඒක නැති වෙනවා කියන එක හොඳට එළඹ සිටිනවා. ඒකට ප්‍රාර්ථනාවක් අවශ්‍ය නැහැ. මොකද හැම වෙලාවෙම පෙනෙන දේ හටගෙන නැති වෙද්දී නැති වෙන හිස්තැන ඉතුරු නොකොට එතන අඩුව පුරවලා තියෙන මනෝවිඥානය. හැම වෙලාවෙම පෙනෙන දේ හටගෙන නැති වෙද්දී නැති වෙන තැන අඩුව කියන්නේ නැතුව ඒක පුරවන මනෝවිඥානය. ඔය සමාධිගත මනසකදී කරන්නේ අඩුව පුරවන්න තියෙන ඉඩ නැති කරන අඩුව පුරවන්නේ. එයා ස්වභාවයෙන් පවතින ආකාරයෙන් පවත්තරන. එතකොට හටගෙන නිරුද්ධ වෙච්ච එක හටගෙන නිරුද්ධ වුණා කියන එක පේනවා. මම ඔය කතා කියන්නේ සාමාන්‍යයෙන් අපිට කවදාවත් අපේ පිටිපස්ස පැත්ත පේන්නේ නැහැ කියලා බලන්න බෑ කියලා. ඕලට පේනවා. ඇයි පේන්නේ නැත්තේ? හැරලා බලන්න. අපේ පිටිපස්ස පැත්ත දැන් බලන්න බැයිද? හැරිලා බලන්න ගියොත් ඒ අපේ ඉස්සරහට පැත්ත මිසක පිටිපස්ස නෙමෙයි. හොඳට බලන්න දැන් මේ මට ඉස්සරහින් කට්ටිය පේනවා දැන් මේ ඉස්සරහට පැත්ත.
මම අනිත් පැත්ත හැරුණොත් ඒ පිටිපස්ස නෙමෙයි දැන්. ඒ දැන් මට ඉස්සරහට. එතකොට හැම වෙලාවෙම අපිට ඉස්සරහට විතරයි පේන්නේ කලින් දැකපු ස්කන්ධ ටික නිරුද්ධ වෙලා. පිටිපස්ස පැත්ත නැත්තම් කලින් දැකපු අරමුණු ටික තියෙනවා නෙමෙයි නිරුද්ධ වෙලා. නමුත් කලින් දැකපු ටික තියෙනවා කියලා මනෝ විඥානේ උපදලා දෙන හින්දා අපිට හිස් බව තේරෙන්නේ. බැරි වෙලා එක පැත්තක් බලලා ඉස්සරහා පැත්ත බලලා අපි අනිත් පැත්ත හැරිලා ඒ පැත්ත බලනකොට මේ දැකපු එක නැති වෙනවා කියලා කියනොත් අපි බය වෙනවා. මේ කෙලෙස් සහගත මනසට ওই ස්වභාවය එළඹ සිටුත් ඇත්තටම බය වෙනවා. හැබැයි ওই ස්වභාවයෙන්ම එළඹ සිටිනවා කෙලෙස් දුරු වෙලා මේවට දුරු වෙලා ඒ ස්වභාවය එළඹ සිටිනවා. එදාට කෙලෙස් නැති වෙච්ච නිසා බය වෙන්නේ නැහැ. ඉතින් මේ ඔක්කොම වැඩ ටික තනියම කරලා තියෙන්නේ මේ මනෝ විඥාන සම්පස්සේ හරහායි. ඉතින් එතන හිස් කරන්න තමයි මේ අනුක්‍රමයෙන් යන්නේ අපි. නමුත් එතෙන්ට දැන් ගහ කපන්න ඉස්සෙල්ලා ගහ වලට පිටු වෙන්නද? එතෙන්ට පිටු වෙන්න බැරි නම් කටු කොඳුරු අකුලක් දෙන්නේ දැන් ඉස්සෙල්ලා වෙනවා කටු කොඳුරු අකුල් කපන්න. ඒ වගේ ආධ්‍යාත්මික පැත්තට හිත තබල මේ මනෝ විඥානය හිස් කරන්න මෙතන කියන කෙලෙස් ටික දුරු කරගන්න අපිට ඕනකම තියෙනවා. එතෙන්ට හිත ගන්නවත් එච්චරට බාහිර අරමුණු වල පැටලිලා. ඇහැට පෙනෙන රූපයේ රූපායතනය තුල අපි පැටලෙන එක නෙමෙයි. රූපය ඇතුලේ ඇහැක් හදාගෙන රූපය ඇතුලේ කන් හදාගෙන රූපය ඇතුලේ නාසය හදාගෙන රූපය ඇතුලේ දිවවල් හදාගෙන රූපායතනය ඇතුලේ කයවල් හදාගෙන එක රූපායතනයේ කොතර පැටලගෙන රූපායතනය ඇතුලේ තියෙනවා ඇහැ කන දිව නාසය ශරීරය. රූපායතනය ඇතුලේ තියෙනවා ශබ්දය, ගන්ධය, රසය, පොට්ටබ්බේ ධම්ම ඔක්කොම තියෙන රූපායතනය. ඒකයි එක්කෙනෙක් කවුරු හරි මරණාසන්න මොහොත කෙවුණු රූපයට ආස කළා නම් ඒ ආයතන ටික ඔක්කොම හම්බෙන්නේ නැහැ. මොකද ඒක ඇතුලේ ඔක්කොම ටික තියෙනවා. දැන් බලන්න අපිට මේ පේන රූපායතනයේ ඇතුලේ ඇස් බලන්න බැයිද? පුළුවන්. කන් තියෙනවා. නාස්, දිවවල, ශරීරවල ඊට පස්සේ පේන රූපායතනයේ සද්දේ නැත්නම් බලන්න බැහැ. පුළුවන්. ගන්ධය නාය පේනවා. රස කෑම එහෙම බලන්න බැරිද? කෑම රස කැවුම් ඒ වගේ දේවල් බලන්න පුළුවන්. ඒ වගේ එක ආයතනයකට ඔක්කොම ආයතන ටික ගොඩ ගහලා තියෙනවා. ඉතින් මේ ඔක්කොම ටික දෙවිලා යන්න වෙනවා මේවල් එහා ගන්නයි මේ ප්‍රශ්නේ තියෙන්නේ. අපි ඔය හිත සමාධි කරන්නේ නිවර්ණ ධර්ම දුරු කරන්නේ සම්මාදිට්ඨිය කියන ඇත්ත ඇති හැටි දකින්නේ. නිවර්ණ කියලා තව පැත්තකින් මුකුත්ම හිතන්න එපා. යතහ භූතය කියනකොට සම්මාදිට්ඨිය කියනකොට රූපායතනයේ විදිහට හරියට පිළිගන්න දකින්නේ. මේ ඔය එක පැත්තකින් හැමදාම මොන විදිහට කිව්වත් අන්තිමට ඔය යතහ භූත ඥාන දර්ශනය කියනකොට නැත්නම් ඥාන දර්ශන විසුද්ධිය කියනකොට ඒ ධර්මතාවය සැබෑම අර්ථයෙන් පවතින ස්වභාවයෙන් දකින්න එක මිසක වෙන දෙයක් වෙලා නැහැ. එහෙම වෙනකොට මේ කර්ම වලට කෙලෙස් වලට තමයි ඉඩ නැත්තේ. එතකොට භාවනා කරනවා කියලා සමාධි වෙනවා කියන්නේ හිත සමාධි කරනවා කියන්නේ ඇත්ත දකින්නවා කියන්නේ පවතින යතහ භූත ස්වභාවය ඒ විදිහටම දකින්න මේ ස්පර්ශ ආයතන හරිය නැත්නම් දොළොස් ආයතන නැහැ. ඉතින් ඔය රූපායතනයේ විදිහට දකින්න පුළුවන් නම් සත්‍යයේ විදිහට දකින්න පුළුවන් නම් මේ ස්පර්ශ ආයතන හය පිළිවෙලින් දකින්න පුළුවන් නම් මතකල ඉත්තක් නැහැ. පංචායතනයේ පිළිසින් දකින්න පුළුවන් වුණොත් නැවත කාම භූමියට එන්න තියෙන හේතු නැහැ. කියන තැනකින් ප්‍රශ්න ටික ඔක්කොම ලේනවා. මේ ඔය ටික තමයි හැමදාම කොයි පැත්තකින් ආවත් ආයෙත් කියන්නේ ඔය ටික. එනස සම්බන්ධයෙන් ආකාරයේ ඉදිරියට තමයි. දැන් මම උදේ හැදෙවි කිව්වේ ඒ ආකාරයෙන් තමයි. ඒ කියන්නේ වර්තමානයේදී ප්‍රතිසන්දි වශයෙන් විඥානයේ මේ රූපයට දැසගත්තාම ඊට පස්සේ
ඔන්න එකයි විඥානය. ඊට පස්සේ ඒ සිතේ තියෙන නාම ධර්මයි නාම ධර්ම ටික නිසා මේ රූපය හැදෙනවා. එන්න විඥාන නිසා නාම රූප වෙනවා. එතකොට සිතේ තියෙන නාම ධර්ම වලට රූපය හැද වෙනවා කියන්නේ හැදෙනවා කියන්නේ හැදිලා තියෙන්නේ ඇහැසන දිවනාසය ශරීරය කියන ආයතන ටික. විඥානේ නාම රූප වුණාම නාම රූප වුණා කියන තරගේ තියෙන ආයතන ටික. ආයතන ටික තියෙනවා කියන්නේ ස්පර්ශ වෙනවා. ඒකයි දැන් හොඳට බලන්න සලආයතන පැත්තට පස්සේ හැම වෙලාවෙම මේ ශාසනයේ ස්පර්ශය තීරණය කරන්නේ බාහිර. ආධ්‍යාත්මික පැත්තෙන්ම ස්පර්ශය තීරණය කරන්න දෙන්නේ. ඇහැ උපන්නොත් ඇහැ හැදුනොත් රූප හදලා පෙන්නනෝමයි. කන හැදුනොත් ශබ්ද හදලා පෙන්නනෝමයි. එතකොට සලආයතන පච්චය පස්ස. ස්පර්ශ පස්සපච්චය වේදනා. මේ ඔක්කොම ඇහෙන් ඇතුලේ තියෙනවා. කිසිම වෙලාවක රූප නිසා වේදනාවල් වෙන්නේ නැහැ. ශබ්ද නිසා වේදනාවල් නැහැ. ගන්ධ නිසා වේදනාවල් නැහැ. ඒ කියන්නේ පස්සපච්චය වේදනා කියනකොට හැම වෙලාවෙම ඇහෙන් රූපයක් හැදුවහම රූපය ආපහු සවිඥානික ඇහැටයි ගැටෙන්නේ. රූපය ඇහැටයි ගැටෙන්නේ. ඇහැට ගැටෙනකොට ඇහැ ඇසුරු කරගෙන ඉන්න සිතට ගැටෙන බව දැනෙනවා. කියන තැනකින් හැම වෙලාවෙම ආධ්‍යාත්මික පැත්තෙන් ඇතුළෙමයි වේදනාව කියන්නේ. එතකොට එතනද මේ විඥානයේ චිත්තජෛසික ටිකයි පවතින තැනක රූපේ ඊට උපකාර කළ රූපේ චිත්තජෛසික ටිකට උපකාර කරලා ඔන්න විඥාන නාම රූප වල ඒ නාම රූප දෙකේ අනිත්‍ය දකිනකොට රූපේ සිතේ පැවැත්මට උපකාර කරන රූපියත් රූපේ ප්‍රත්‍යයක් දකිනකොට ඔන්න චිත්තජෛසිකට උපකාර කරන සත්‍ය පුද්ගලයෙක් ඉන්නවා නෙමෙයි ඒ රූපේ දකිනවා. ඊට පස්සේ ඒ කය ඇතුළු කරගෙන දැකීම් ඇහිීම් සිතීම් යෑමීම් කියන කෘත්‍ය ඒ අවස්ථාවට ඒ වැඩේ කළ නිරුද්ධ වෙන චිත්තචෛතසික දකින්නකොට ස්ථීරව පවතින එක දිගට පවතින හිතක්ද තියනවා නෙමෙයි ඒ ප්‍රත්‍යයෙන් හටගත්ත සිත ඒ ප්‍රත්‍ය නිරුද්ධ වෙන පවතින කය ඇතුළු කරගෙන පවතින මෙබඳු අවස්ථාවට හටගෙන නිරුද්ධ වෙන චිත්තචෛතසික ධර්මතාවයක් තියෙන්නේ කියන නුවණ මේ දෙන්නගේ උපකාරය ලැබලා මේ එතකොට මේ කයයි සිතයි කයයි දෙක අනාත්මයි කියලා දකිනකොට ඒ සිතේ තියෙන සිතුවිලි වලට රූපේ හැදුණු ප්‍රසාද ටික කෙනෙක්ගේ නෙමෙයි කියන එක ඉලෙම තියෙනවා. ඒ රූපේ කනබුන ආහාරයෙන් හැදුනේ කෙස්ලොම් නේද හම්මස්නහර නැත්තම් අපි කියන පටිආපෝ තේජෝ වායු යුක්ත කය ඒ කයේ ප්‍රසාද පිහිටියේ ඒ කය අසුරු කරගෙන ඉන්න සිතේ තියෙන ගති වලට අනුවයි කියලා දකිනකොට ප්‍රසාද ටික කෙනෙක්ගේ නෙමෙයි කියන ටික තියෙනවා. හරිද? ඊට පස්සේ ඒ සිත් ටික තියෙන්නේ මොකද්ද? මේ ප්‍රසාද ටික නිසායි කියලා ආයෙත් දකින්න පුළුවන්. චක්කු ප්‍රසාදේ, සෝත ප්‍රසාදේ, ගාහන ප්‍රසාදේ කියන මේ ප්‍රසාදයන්ගේ නානත්වය නිසා චිත්තචෛතසික ටික ආපහු හැදෙලා තියෙනවා. කොහොම දකින්නකොට එහෙනම් ඒබඳු ආයතන ස්පර්ශය නිසා යම් වේදනාවක් ඇති වෙනවා වේදනාව කෙනෙක් හෝ කෙනෙක්ගේ නෙවෙයි කියන ටික ඉවෙම තියෙනවා. හරිද? ඕක තමයි ඇත්ත. එතකොට ඔය විඥාන නාම කුසල ආයතන පස්ස වේදනා කියන මේ ධර්මතා පහ අද යම් බදුද පෙරත් මේ වගේම ධර්මතා පහක් තමයි හටගත්තේ තිබුණේ. පෙර ඔය ධර්මතා පහේ යථාභූත ස්වභාවය නොදන්නා අවිද්‍යාව නිසා සත්‍ය පුද්ගලයෙක් කියන හැඟීමෙන් යුක්තව කර්ම නිමිත්තක් හදාගෙන ඒ කර්ම නිමිත්තට තණ්හා කරලා ඒකද උපාදාන වෙලා මගේ දරුවා මගේ යාළුවා මිත්‍රයා කියලා කර්ම භවය හදාගත්තාම ස්කන්ධ ටික නිරුද්ධ වුණත් පෙර අවිද්‍යා කර්ම තණ්හා උපාදාන භව කියන ධර්මතා පහ නිසායි අද මෙන්න මෙතෙන්ට වර්තමාන විඥාන නාම රූප දලයන් පස්ස වේදනා කියන ධර්මතා පහ ඇති.
ඔන්න අතීත පහ නිසා අතීත හේතු පංච ඉදානි ඵල පංචක. අද මේ විඥාන නාම රූප සලආයතන පස්ස වේදනා කියන මම විස්තර කරපු ධර්මතා පහ යම් කිසි කෙනෙකුට අද තේරුම් කරගන්න බැරි වුණොත් පිළිසිඳ දකින්න බැරි වුණොත් මේ ධර්මතා පහ තියෙන තැන ඇත්ත නොදන්නා අවිද්‍යාව නිසා අදද සත්ව කුද්ධල ආත්ම භාවය අදහසක් ඇති කරගන්නවා. මොන අවිද්‍යාව සංකල්ප. ඒ දරුවන්ට ඒ සත්‍යයන්ට කැමැත්ත ඇති කරගෙන ඒ දරුවෝ සත්‍යය මගේ කියන අදහසක් ඇති කරගත්තාම අද කර්ම භවය හැදෙනවා. ඔන්න අද අවිද්‍යා සංකාර තණ්හා උපාදාන භව කියන ධර්මතා පහක් තියෙනවා. මේ ධර්මතා පහ අද ඔහොම තිබුණොත් ආපහු මේ විදිහටම විඥාන නාම රූප සලආයතන පස්ස වේදනා කියන ධර්මතා පහක් ආපහු කියලා අතීත හේතු පංච ඉදානි ඵල පංචකම් ඉදානි හේතු පංච ආයතින් ඵල පංචකම් කියලා මේ පටිච්චසමුපාදයේ ආකාර 20ක් තියෙනවා. හරිද? අතීත මොනවද බලන්න දැන් එතන ස්කන්ධ නාම රූප දෙක කිසි සම්බන්ධයක් නැහැ. මේ නාම රූප දෙක පවතින යථාභූත ස්වභාවය. ඒ ටික නොදන්නාකම නිසා අවිද්‍යාව, කර්ම, තණ්හා, උපාදාන කියන කෙලෙස් ටික නිසා අද හටගත්තේ විඥානාංග සලආයතන පස්ස වේදනා කියන ස්කන්ධ ටික. අද ස්කන්ධ ටික පිළිසිඳ නොදන්නාකම නිසා අද මේ අවිද්‍යාවෙන් කර්ම තණ්හා උපාදාන කියන කෙලෙස් ධර්මතා පහක් අදහදා ගන්නවා. ඒ හදාගන්න ධර්මතා පහෙන් අනාගතයට මේ විඥානාංග සලආයතන පස්ස වේදනා කියන ධර්මතා පහ හටගන්නවා. ඔය සිද්ධියට කර්ම කළා කෙනෙක් උපන්නා ඉපදිලා කෙනෙක් කර්ම රැස් කරගන්නවා කර්ම රැස් කරගෙන කෙනෙක් උපදිනවා කියලා අර අවිද්‍යාවෙන්ම අපි පුද්ගල භාවයෙන් කතා කරනවා. අපි කතා කරන තැනක මේ පටිච්චසමුප්පාද සිද්ධියක් තියෙනවා. ඔය සංසාර ගමනේදී එක තැනක කවදා හරි දවසකදී පුළුවන් වුණොත් විඥාන නාම රූප සලආයතන පස්ස වේදනා කියන ධර්මතා පහේ හොඳට හිතලා තීරණය කළා හැප්පිලා ගැටිලා වෙහෙසිලා අවිද්‍යා සංකාර තණ්හා උපාදාන කියන ටික නතර කරගන්න ආපහු විඥාන නාම සලආයතන පස්ස වේදනා කියන ධර්මතා හටගන්නේ මේ සසර ගමන ඉවරයි කියලා කියනවා. ඉතින් සසර ගමන කියන්නේ කෙලෙස් නිසා ස්කන්ධ ටික හැදෙනවා ස්කන්ධ නිසා ආපහු කෙලෙස් හැදෙනවා ආයෙත් කෙලෙස් නිසා ස්කන්ධ හැදෙනවා කියන මේ සිද්ධියක් තියෙනවා. ඒ සිද්ධිය තමයි අපි අවිද්‍යා සංකාර විඥානාම රූප සලආයතන පස්ස වේදනා තණ්හා උපාදාන භව කියන මේ විදිහට පෙන්වන්නේ ওই සිද්ධියමයි. එතකොට මේ ආකාර විශ්යෙන් පෙන්වන්නේ ওই සිද්ධියමයි. ඉතින් මේ හැම ධර්මතාවයක්ම තියෙන්නේ අන්තිමට ගත්තාම මොකටද? වර්තමාන විඥාන නාම රූප සලආයතන පස්ස වේදනා කියන ධර්මතා පිළිසිඳ දැකලා අද අවිද්‍යා සංකාර තණ්හා උපාදාන භව කියන ධර්මතා පහ නතර කරගන්නයි මේ ඔක්කොම කළා තියෙන්නේ. මොකද එහෙම වුණාම මතුවට විඥාන නාම සලආයතන පස්ස වේදනා කියන ධර්මතා පහට නොගන්නාකම නිසා ඒ ටික තේරුම් කරගන්නයි හැම පැත්තකින්ම එක එක විදිහට අපි කතා කරන්නේ. ආයතන වශයෙන් වේවා ධාතු වශයෙන් වේවා ස්කන්ධ වශයෙන් වේවා පටිච්චසමුප්පාද වශයෙන් වේවා මේ මොන විදිහට කතා කරොත් එකම සිද්ධිය. ඔබ තමයි ඉතින් ඔය පටිච්චසමුප්පාද කියන ආකාර 20 කියන ඉතින් තරම මතක් කිව්වේ කිසිම වෙලාවක ස්කන්ධයන්ගේ දෝෂයකින් ස්කන්ධයන්ගේ සම්බන්ධයකින් අපි සසරට යන්නේ නැහැ. දැන් මේ විඥාන නාම රූප සලආයතන පස්ස වේදනා කියලා ටිකක් කිව්වනම් මේ තමයි අපේ ජීවිතය. මේ තමයි අපි සාමාන්‍ය සත්‍ය පුද්ගලයා කියන ධර්මතා අපි කියන ධර්මතා ටික. ඒක ඔය ටිකේ තමයි අපිට කෙලෙස් ටික තියෙන්නේ. ඒ ටිකේ කෙලෙස් තියෙනවා කියන එක නෙමෙයි ඒ ටිකේ තමයි කෙලෙස් යෙදෙන්නේ. එතකොට ඔය විඥාන නාම රූප සලආයතන පස්ස වේදනා කියන මේ නාම රූප දෙකේ එකම ධර්මයක්වත් නාමයේවත් රූපයේවත් නාම රූප දෙකමවත් දෙකෙන් එකක්වත් ප්‍රතිසන්දි වශයෙන් එහාට යන්නේම නැහැ. හරිද? ඒ හින්දායි එහෙම සම්බන්ධයක් චුට්ටක්වත් නැති නිසායි අපිට සසර අවසන් කරන්න පුළුවන්.
හැම වෙලාවෙම සම්බන්ධය තියෙන කෙලෙසයි. මේ නාමයයි මේ රූපයයි මේ නාම රූප දෙක වුණොත් උපකාරීව පවතින්නේ නාම ධර්ම ටික ඇති කරලා තියෙනවා රූපෙන් රූපය ඇති කරලා තියෙනවා නාම ධර්මයන්ගේ නාම ධර්ම නිසා රූපේ පවතිනවා රූපේ නිසා නාම ධර්ම ටික පවතිනවා නාමේ නැතිනොත් රූපේ නැතිනවා රූපේ නැතිනවා නාමේ නැතිනවා කියන තැනකින් අන්‍යමඤ්ඤව මෙයා ජීවත් වෙන්නේ. ඒ හින්දා යාගේ මුබ්බට විකාශනයක් වෙලා නැහැ. නාම ධර්ම ටික රූපේ මුබ්බට විකාශනය වෙලා නැහැ රූපේ නාම ධර්මයෙන් මුබ්බට විකාශනය වෙලා නැහැ. ඕනොන්ට නැමිලා පවතින්නේ. ඒ හින්දා කිසිම මේ එකක් අතහැරලා එකක් යනවා කියන එකක් නැහැ. එහෙම වෙන්නේ නැහැ වෙන්න පුළුවන් කමකුත් නැහැ. එතකොට දුවා මේ නාම රූප දෙකෙන් එකක්වත් යන්නේ නැත්තම් ආයෙ ඉපදෙන්නේ අපිනේ. ඉපදෙනවද නැද්ද? නාම රූප දෙකෙන් එකක්වත් යන්නේ නැහැ. හරිද? එහෙම එකක් හරි යනවනම් ආත්මය කියලා කිව්වොත් කමන්නේ. එහා පැත්තේ මෙහා පැත්තට එකක් ආවා කියලා කිව්වට කමන්නේ. ව්‍යාපාරණයක් තියනවා කියලා කිව්වට කමක් නැහැ. නමුත් එහෙම නොකිහින් විඥානය නිසා නාම රූප වෙනවා. කින් ධර්මතාවකුත් තියෙනවා. ඒ මෙහෙමයි. මම කියෝ මේ නාමයේ රූපෙට රූපේ නාම ධර්මකට නිරුල වක්‍රාකාරව ඕම්ගෙන් එහාට පරාවර්තයෙන් නොවි විකාශනය නොවි පවතිනවා. ඊට පස්සේ මේ නාමයේ නිරුද්ධ වෙනකොට රූපේ නිරුද්ධ වෙනවා රූපේ නිරුද්ධ වෙනවා නාමයේ නිරුද්ධ වෙන විදිහට කියනවා. ඊට පස්සේ ඔය නාම රූප දෙක පිරිසිඳ නොදන්නාකම නිසා උන දැන් අතරමැදිය නොදන්නාකම කියන එක අපිට නොතේරුණාට මෙයා තමයි විශාලම බලගතුන වැඩේ කරලා තියෙන්නේ. ඔය නාම රූප දෙක නොදන්නාකම නිසා මනෝ විඥාන මත අපිට සිත කරගෙන සත්‍ය පුද්ගලයෙක් කියන හැඟීම කඩා ගන්නවා කියන්නේ. එතකොට මේ සත්‍ය පුද්ගලයෙක් කියන අදහස නාමයේ සත්‍යයක් නිසාවත් රූපයේ සත්‍යයක් නිසාවත් නාම රූප දෙක සත්‍යයක් නිසාවත් දැක්කවත් හම්බ වුණාවත් නෙමෙයි. මේ නාම රූප දෙකේ තත්වාකාරයේ පිළිසිඳ නොදන්නා කම නිසා ඇතිවෙච්ච දෘෂ්ටියක් අදහසක් තමයි මේ ආත්ම සංඥාව ආත්ම සංකල්පයේ සත්පුද්ගල හැඟීම. ඕකට කියනවා කර්ම විඥානය කියලා. ඔන්න දැන් අලුත් ආරම්භයක් මේ. අවිද්‍යාව තමයි මේ ශේත්‍රයේ ආරම්භය. ලෝකේ කෙලවරනේ. ලෝකේ පටන් ගන්නනේ. හරිද? ඊට පස්සේ දැන් කර්මය ඇති වුණොත් එයා ආපහු මේ ජරා මරණ දක්වා චක්‍රය හදන්න නැතුව නතර වෙන්නේ නැහැ. ඊට පස්සේ ඒ ඉන්න සත්වයාට ඉන්න පුද්ගලයාට කැමති වෙලා එයා මගේ කරගෙන මෙහෙම කෙනෙක් ඉන්නවා තියනවා කියන තැනකින් භවය හදා ගන්නවා. හරිද? අර මම ඔය කියන්නේ අපිට ඇති බවට මනස එළඹ සිටින ගතිය කියන ටික හදා ගන්නවා. එතකොට මරණාසන්න මොහොතේදී ඔන්නෝයි භවය නිසා නැත්තම් ඒ ඉන්නවා තියනවා කියන කමින්ද ප්‍රතිසන්දි වශයෙන් විඥානය දැරගන්නවා. එතකොට මේ නාම රූප දෙක හින්දා විඥානයේ ප්‍රතිසන්දි වශයෙන් ගියා නෙමෙයි අවිද්‍යාවෙන් ඇති කරගත්ත කර්ම විඥානයයි මේ ප්‍රතිසන්දිය සඳහා මෙහෙයුවේ. තේරුණාද කිව්වේ? ඒ කියන්නේ දැන් මේ නාම රූප දෙක අනාත්මයි. ඒ දෙකම නොදන්නාකම නිසා නිරුද්ධ වෙච්චදී ඇති බවට අපි හිතා ගන්නවා. අපි කියන්නේ දැන් මෙහෙම අදහසක්. දැන් ඔයගොල්ලෝ මේ ශාලාව ඇතුළට එන්නේ ඉස්සෙල්ලා ඔතන ගේට්ටුව ගාව සර්පේ පිටිය කියන්නකො. හරිද? දැන් ඔයගොල්ලෝ කොහොම දැක්ක සර්පේ ඉන්නවා කියලා. ඔයගොල්ලෝ ශාලාව ඇතුළට ආවා. ශාලාව ඇතුළට එනවත් එක්කම සර්පය එතනින් යනවා. දැන් සර්පයා ගියා. ගියා බව ඔයගොල්ලෝ දැක්කද? ගිය බව නොදන්නාකම නිසා අතන සර්පෙක් ඉන්නවා කියන අදහස ඔයගොල්ලෝ ඇති වෙනවා නම් ඔයගොල්ලන්ට මේ අතන සර්පෙක් ඉන්නවා කියන මේ අදහස ඇති වෙන්න හේතු වෙන්නේ එතන සර්පයා ඉන්නකමයි. මොකක්ද අදහස?
මොකද්ද හේතු වෙන්නේ? ගිය බව නොදන්නාකම නේද? ඌ එතනින් අයින් වෙච්ච බව නොදන්නාකම නිසා අතන සර්පයා ඉන්නවා කියන අදහසක් ඇති වෙනවා. ඔන්න දැන් අවිද්‍යාව පිට සංකාර සර්පෙක් ඉන්නවා කියන අදහසක් තියෙනවා. එහෙනම් ඉන්න එක බලන්න යන්න කියලා ඕගොල්ලෝ ඉන්න සර්පයාට ගහන්න හරි බලන්න හරි යනවා කියලා සිත් ටිකක් උපද්දවනවා නම් මෙහාට. දැන් මේ ඔක්කොම අවිද්‍යාව පිට සංකාර සංකාර පිට විඥාන කියන ටිකක් තියෙනවා. ගිහිලා බලන්න ගියාම නැති වෙන්න පුළුවන්. නමුත් යනවා කියලා සිද්ධිය ඇතිකරන්න හේතු වුණේ සර්පයක්ද? ද අවිද්‍යාව. තේරුණාද කියන්නේ? අන්න ඒ වගේ දැකපු දේ හටගෙන නිරුද්ධ වෙනවා නම් නිරුද්ධ වෙච්ච බව නොදන්නාකම නිසා ඇති බවට ඕගොල්ලෝ සිතා ගන්නවා. දැන් මේ ඇති බවට ඕගොල්ලෝගේ මනසේ පිහිටියේ දකින්න වෙලාවෙත් තිබුණු චිත්තචෛතසික දෙකෙන් එකක්වත් නෙමෙයි. ඒකට කිසි සම්බන්ධයක්වත් නැහැ. අවිද්‍යාවයි මේ සම්බන්ධය තියෙන්නේ. නොදන්නාකම නිසා දැකපු දේ තියෙනවා කියලා හිතා ගන්න. දැකපු දේ බලන්න කියලා ඕගොල්ලෝ යනකොට දැන් මේ කර්මය නිසා කර්මසිත නිසා විඥානාම රූප කියන සිද්ධියක් වෙනවා. ආපහු ආයතන ටික හැදෙනවා. ඒතර ආයතන ටික හැදුනේ ඉස්සෙල්ලා ආයතන ටිකේ සම්බන්ධයක් හින්දා නෙමෙයි අවිද්‍යාව නිසාම ආයතන ටික ආවා. කියන සිද්ධියක් තියෙනවා. තේරුණාද? ටිකක් හරියට. අන්න ඒ වගේ සිද්ධියක් හැම වෙලාවෙම ස්කන්ධයන්ගේ සම්බන්ධයක් නැතුව කෙලෙසියක මෙහෙවීමෙන්මයි නැවත ප්‍රතිසන්දියට කියන ගතිය හදන්නේ අපෝ ස්කන්ධ ටික හැදෙන්නේ. ඒ නිසායි කෙලෙස් ටික නැති කරලා මේ සතර ගමන අවසන් කරන්න පුළුවන් කියන ටික කියන්නේ. හිතේ දියුණුව, හිතේ වැඩිම, හිතේ වෙනස්කම් දිහා බල බල ධර්මයේ ප්‍රතිඵල තීරණය කරන්න එපා. හැම වෙලාවෙම ඇති වෙන ක්ලේශ අනුසය නැති වෙන පැත්තෙන්මයි ධර්ම තීරණය කරන්න වෙන්නේ. ඒ කියන්නේ ක්ලේශ අනුසය නැති වෙන එකද තීරණය කරන්න වෙන්නේ කෙලෙස් ඇති වෙන්න තියෙන හේතු පිළිබඳව ඇති අවබෝධය මත. ඒ කියන්නේ නාම රූප දෙක පිරිසිදු දකින්න මට්ටමටයි කෙලෙස්ය කියන එක ගෙවෙන්නේ. අවිද්‍යාව කියන එක ගෙවෙන්නේ. ඉතින් තමයි කියන්නේ. තමයි තියෙන ප්‍රශ්න. අවසරයි මරණ මොහොතේ අන්තිමට එන දැන් සිතුවිලි 17න් ප්‍රතිසන්දි ගන්න 18 වෙනි සිතුවිලි. අනේ අම්මේ මම දන්නේ ඒක කොහොමද වෙන්නේ? ඒක මම දන්නේ. ඒ කියන්නේ සිතුවිලි 17ක් ගිහලා 18 වෙනි සිතුවිලිෙන් ප්‍රතිසන්දි ගන්නවා කියන එකත් මම ඇහුවේ අද ඔබතුමාට වේද මට ඒක කියලා දෙන්න. ආපු ක්‍රමේ. ඒ වෙලේ මම අහන්නේ ආපු ක්‍රමේ කියලා දුන්නා නම් මම ඊට පස්සේ කියන්න මොකක්ද නෙමෙයි කියන්නේ. සිතුවිලි ඇතිවෙමින් කියලා රන්සේ මොහොතේ අර සිතුවිලි 17ක් ඇතිවෙනවා කියලා කියනවා. කොහොමද රන්තෝ ඒක කොහොමද දන්නේ? කරන්නේ මට පරවත්තතා ඥානෙ නැති හින්දා ඔය 17 වෙනි 18 වෙනි සිදුවීම් ගැන මම දන්නේ. හැබැයි මරණාසන්න මොහොතේදී කර්ම නිමිත්ත කෙලමුවාම ඊට අනුව ගති නිමිත්ත ඇති වෙන හැටි ගතියට අනුව චුති ඇති වෙන හැටිත් නම් සිද්ධ වෙනවා. නමුත් අන්තරාබදයක් නැතුව. ඕකදී මෙහෙම සිද්ධියක් තියෙන්නේ. දැන් හැම සිතකම ඔය කියන චිත්තක්ෂණ 17 හම්බ වෙන්නේ නැහැ. 18ක් නම් මම අහලම නැහැ. හරිද? ඒ කියන්නේ දැන් චිත්ත වීදි ගන්න චිත්ත වීදි ගත්තාම මහත්තරන්න අති මහත්තරන්න පරිත්තරන්න අති පරිත්තරන්න කියලා ඔය චිත්ත වීදි බෙදනවා. බුදුහාම ඒකේ අති මහත්තරන්න කියන චිත්ත වීදියක් තමයි ওই චිත්තක්ෂණ 17ක් දක්වා යන්නේ. ඊට පස්සේ ඒකෙදිද සාමාන්‍යයෙන් පෙන්නන්නේ ජවන්සිත 7න් ජවන්සිත 5ක් ගියාට පස්සේ 6 වෙනි චිත්තක්ෂණේ චුති ආපෝ 7 වෙනි චිත්තක්ෂණේ ප්‍රතිසන්ද හැටියට. ඉතින් මේ ඔය සිද්ධාර්ථ ගැන මම දන්නේ. ඒකෙදිත් මම කියන්නේ ඔය වගේ චූටි තැනකින් අපිට අල්ල ගන්න බෑ. ඕවා තියෙන්නේ වෙන න්‍යාය ගැන පෙන්වන්න විතරයි. කතා කරන්න විතරයි. එතෙන්දී අපි එක කාරණාවක් ගත යුතුයි. හැම වෙලාවෙම අපිට ඒ කාරණාව කියන්නේ අපි ප්‍රතිසන්දි වශයෙන් යන්නේ හැම වෙලාවකම මනෝ විඥාන මට්ටමේ නිමිත්තකින්මයි කියන කාරණාව කියනවා. ඔය චුති
ප්‍රතිසන්දි කෘත්‍ය කරන ටික හැම වෙලේම ద్వාර විමුක්තයි. ඒ කියන්නේ චක්කු ద్వාර, සෝත ద్వාර, ගාන ద్వාර, චිව ద్వාර, කාය ద్వාර, මනෝ ద్వාර කියන මේ ద్వාරයන් අනුව පවතින්නේ ওই භවංග සිතවල කෘත්‍ය ద్వාර විමුක්තයි. දැන් ওই භවංග සිත කියන එක කෘති සිත කියන එක ద్వාර වලට ඇති නැහැ. එතකොට හැබැයි දැන් ආසන්න කර්ම වගේ අන්තිම මොහොතේ දැකලා ඒ චිත්ත විද්‍යාවේ අවසන් වුණාට පස්සේ ඒ නිමිත්තක්ම කර්ම නිමිත්ත හැටියට චුතිසිතට අරමුණු වෙන්න පුළුවන්. හරිද? එතකොට ඒක භවංග සිතක් හැටියට ගෙනෙනවා මිසක අර 17ට ඇඳලා 18 වෙන එකක් කියලා කතා කරනකොට එහෙම කරන්නේ නැහැ. මොකද මේ චිත්ත විද්‍යාවට අදාළ එකක් නෙමෙයි මේ සිත භවංග සිත. ඊට පස්සේ ඒ සිතට අරමුණු වෙන ධර්මයක් ආරම්භය තණ්හාව පිහිටියාම තමයි විඥානය එතෙන්ට දැසගන්නේ. දැන් අර කතාවල පෙන්වන්නේ මතකද දැන් ධම්මික උපාසකෙදී එහෙම මරණාසන්න මොහොතේදී අර රත හතක් අහසේ පෙනී ඉඳලා මල් මාලා දාලා මේ මංගී වාහනේට ඉන්න මග වාහනට එන්න කියලා කිව්වා කියලා. ඔය තමයි ඔන්න කර්ම නිමිති කියන්නේ. එතකොට කෙනා ජීවිතේ ඉන්නකොට කරපු කියපු අකුසල කර්ම වල නිමිති මරණාසන්න මොහොතේදී තමන්ගේ ඇස් ඉදිරියට පේනවා වගේ හිතට දැනෙනවා. ඒක තමයි කර්ම නිමිති කියන්නේ. ඊට පස්සේ ඒ දැනීමත් එක්කම ගතිය තේරෙනවා තමන්ට නේ. සම්පූර්ණ ඒකට අනුගත නොවි ඉන්න බෑ. කියන්නේ ගිනි දැල්ලක් දැක්කත් ඒකට අනුගත නොවි ඉන්න බෑ. මේක ගින්දරක් නේද මට එපා කියන්න බෑ. හරිද? ගතිය කියන එක ඊට පස්සේ ඊට අනුවම මේ අපි කියමු දැන් මම මොන හරි දෙයක් අල්ලගෙන උඩ අත කැපුවා අතතියේ මේක උඩ නේද? ඒ වගේ මොන හරි දෙයක් අල්ලගෙන අරමුණක් හිතෙන් අල්ලගෙන ඉන්නකොටම මේකයි විඥානයේ සිඳෙනකොට සිඳුනොත් තග්ගල විඥානය අතට පිටලා තියෙනවා. අතරක් මොකොත් නැහැ. ඒ විදිහට ඒක අන්තරාභාගයක් එහෙම නැහැ. ඔය විදිහට චුට්ටියට ප්‍රතිසන්දිය වෙනවා කියන ධර්මතාවයක් තියෙනවා. වෙනදාර මේ යන වගේ දෙයක් දාලා ඇක්සිඩන්ට් එකක් වෙනවා මේ ආපහු ඒක දැන උත්පත්ති ලැබුවා වගේ දැනලා ආපහු මේ නැවත මේ ශරීරයට ආවන කතාවක් කියනවා. ඒතකොට සායනත් මේ ඉස්සල් එකක් යනවාද පස්සේ මොකක්ද යනවා මේ වගේ විඥානේ. එහෙම එකක්වත් යන්නේ නැහැ. ඉස්සල් එකක්වත් යන්නේ නැහැ, පස්සේ එකක්වත් යන්නේ නැහැ. නමුත් මේ සිතට නොයෙක් විදිහ අරමුණු දැනෙන්න පුළුවන්. වෙනස්කම් දැනෙන්න පුළුවන්. සමහරට භවංගයේ දුර්වල වෙච්ච අවස්ථාවක Tamanටම අපිට ඒක මේ කය පේන්න පුළුවන් බහැර කයක් හැටියට. මොකද අදද මේ කයට විඥානය දැසගෙන ඉන්නේ හින්දායි අපිට මේ කය පේන්නේ. දැන් අපිට මේ කය අසුර කරගෙන ඉන්න හිතට මේ කයෙන් මිදුනොත් මේ කය පේනවා බහැර හැටියට. නමුත් මේ කය අසුර කරගෙන විඥානේ පවතින්නේ මේ කය බැඳිලා. මේ කය බහැර දෙයක් හැටියට දකින්න පුළුවන්. එතකොට ඔය අවර සිහියෙන් නැත්තම් නිින්දෙන් වගේ දේවල් කවර කතාවද හොඳ පියවි සිහියෙන් දකින්න පුළුවන් මට්ටමට ඒක. එතකොට ඒක සිහියේ නෝන අර වගේ භවංගයේ දුර්වල වෙන අවස්ථාවවලදී එහෙම වෙන්න පුළුවන් අවස්ථා තියෙනවා. මොකද දැන් කෙනෙක් රහත් වෙන්න ආශ්‍රයක්ෂය වෙන්න බුදුරජාණන් වහන්සේ පනවලා තියෙන අවස්ථා තියෙනවා. දැන් රෝග සමති ජීවිත සමසි ආරෝග්‍ය සමසි කියලා කියන්නේ සද්ද බල රෝගයක් ඇති වෙච්ච අවස්ථාවක් තියෙනවා. කය දුර්වල වුණා. සිත දුර්වල වෙනකොට ඨග්ගල නෝන ඉදිරිපත් වෙලා ආශ්‍රය වෙන්න පුළුවන්. තව කෙනෙක් මරණාසන්න මොහොතේ අන්තිම සිතුවිල්ල විතරක් විදර්ශනා කළ සම්පූර්ණ ජීවිතය අවසන් වෙන රහත් වෙන දෙක එකටම වෙන්න පුළුවන්. වගේ සිද්ධි තියෙනවා. ඉතින් මේ වගේ චරිතනානත්ත්‍ය නෝනානත්ත්‍ය මත සීනෝනානත්ත්‍ය මත අරමුණු වල වැටහීම් වල නානත්වයක් තියෙනවා. කවමද තියෙන්නේ? භාවනා සම්බන්ධ වුණත් ගැටලු තියෙද?
ඉතින් ගෙදරින් පොඩ්ඩක් අහකට කියලා බලන්න. සමහර විටක මෙහෙමයි. ඉතින් අපිට වටපිටාවේ අවිවේකී බව හිතේ නිදහසක් නැති ගතියක් හිතට තේරෙනවා ඇති. දරුවන්ගේ හෝ වැඩ කටයුතු හෝ කියන කාරණාවකින් දැනෙම නැතිනම් ඒතර පරිසරයක් නිහඬද පරිසරය කලබලකාරීද? නිහඬ පරිසරයක් තියෙනවා. වෙන නම් ඉතින් 아무තු එකක් වෙන්න බෑ. එතකොට ගෙදරම ඒ භාවනා කරන ස්ථාන වල වෙනස් කරලා බලන්න. එතකොට හරියයි. දැන් අපි කියමු ගේ ඇතුළක වගේ නම් සමහර විට තීන මිද්දේ නිසා, නිතිපරකත නිසා මේ හිත කර්මන්නේ නැති වෙන්න පුළුවන්. මේ හිතට කර්මන්නේ කියලා කියන්නේ එක වෙලාවක් තියෙනවා උද්‍යෝගික. එක වෙලාවක් තියෙන උද්‍යෝගමත් නැහැ. ඒ වගේ වෙලාවකදී බාහිර උපක්ලේශයක් නැත්තම් කාගෙන් හරි කරදරයක් ප්‍රශ්නයක් ගැටලුවක් මොනවත් නැත්තම් ඉන්න පරිසරය පොඩ්ඩක් වෙනස් කරලා බලන්න. ඒ ගෙදර මොනවත් ඉන්න පරිසරය පොඩ්ඩක් වෙනස් කරලා බලන්න. අතනකුත් නැතේ නේද? ස්වාමීන් වහන්සේ දැන් භාවනා කරද්දී දැන් අපි අර බාහිර පුද්ගලයෝ සම්බන්ධයෙන් බලනවා මේ කය හැදලා තියෙන මේ විදිහට ඒක තමා තුළින්ම බලන්න බැරිද? පුළුවන් බලන්න බැරිද නේ බැරිය යුතුයි. ඒ අවසානයේ දැන් අවසානයේ මාර්ගයට. ඒ කියන්නේ දැන් අපි කියමු ආනාපාන සතියට හිත කරගන්න සිහියෙන් අස්වාස් කරනවා. ඊට පස්සේ සත්පුද්ගල භාවයට ඇති වෙන ඇති වෙන හැම අරමුණක්ම නෝනින් බලන්න කියලා මම කියනවානේ. එහෙම බැලිය යුතුයි. ඊට පස්සේ ඒ විදිහටම ආධ්‍යාත්මික ශරීරයට හිත යොමු කළා. එතකොට මම කියන එක හොඳට ආරමුණ හොඳට හිතෙන් අල්ලගෙන තාම කය තේරෙන්නේ නැහැ. මම කියන එක තමයි තේරෙන්නේ. එතනද රූපය හොඳට බලනවා. ඒ විදිහට කය ඇති වෙන්න තියෙන ප්‍රත්‍ය ටික බලනවා. කය ඇතුළු කරගෙන පවතින චිත්තජයසික ටික හොඳට බලනවා. බලලා ඉවරලා මේ රූපය නිසා මේ චිත්තජයසික පවතින චිත්තජයසික නිසා මේ කය පවතිනවා නේද කියලා හොඳට හිතනවා. ඒකම හොඳට තීරණය කරන්න ඕනේ. දැන් මෙහෙම ඉන්නකොට හොඳට බලන්න පුළුවන්. උගලන්ට හොඳට නුවණ වැඩෙන්න සිද්ධියක් මේක. දැන් මෙහෙම ඇහෙන් බලන්න පේනකොටම ඔගොල්ලෝ හොඳට තීරණය කරන්ද මේ කය ඇසුරු කරගෙන මේ හිත පවතිනවා. මේ හිතට නේද මේ රූපාරම්මණය අරගෙන තියෙන්නේ. එතකොට හිත කය ඇසුරු කරගෙන පවතින මේ පේන දෙයට කය සම්බන්ධ නැහැ නේද කියලා හොඳට හිතන්න. විශාල වශයෙන් කෙලස් කියන අවස්ථාවක්. ඒ කියන්නේ ප්‍රියවියම් ප්‍රകൃතියෙන් ඇරලා අපිට මෙහෙම තීරණය කරන්න පුළුවන් නම් මේ බලන දෙයට කය සම්බන්ධ නැති බව. මේ මම කියන එක කයට ඇඳෙන්න තියෙන කෙලෙස්ේ වේගෙන් අඩු වෙන්න ක්‍රමයක්. ඇස් අරගෙන සද්දයක් ඇහෙනකොටම කය අසුර කරගෙන පවතින හිතට නේද මේ සද්දය ඇහෙන්නේ. මේ කයට ඒ සද්දයට කය සම්බන්ධ නොවන විදිහට හිත උපකාර වෙලා තියෙන කය උපකාර වෙලා තියෙන හිතට පිළිట్లా ඉතින්ද හිතේ අසුර කරගෙන කය අසුර කරගෙන පවතින හිතට මේ සද්දය ඇහෙන්නේ නේද කියලා ඔහොම තීරණය කරන්න. විශේෂයෙන් මේ ආධ්‍යාත්මික ශරීරය කාලයක් යනකොට ඉඳගෙන ඉන්න මට මේ රූපේ පේනවා කියන තැනින් ඕගොල්ලෝගේ මනස මිදේ. ඉඳගෙන ඉන්න මට ශබ්ද ඇහෙනවා කියන තැනකින් මනස මිදේ. පෙනෙන ඇහෙන දැනෙන දැනගන්න ස්පර්ශ ආයතන 6ට ඉරියව්ව අතහැරිය ඕගොල්ලෝ. ඉඳගෙන හිටගෙන නිදාගෙන ඇවිදිනවා කියන 4 ඉරියව්ව පෙනෙන ඇහෙන අරමුණ වලට අතහැරුවොත් මේ පැත්තෙන් සම්පූර්ණ නීවරණ ධර්ම ටික දුර වෙනවා. ඕරම් භාගයේ සංයෝජන දුරු කරන්න කිට්ටිම ක්‍රමය. ඒ වගේ නුවණින් මෙනෙහි කට යුතුයි කියලා කියන්නේ අනිවාර්යයි. මොකද බහැර නාම රූප දෙකේ විතරක් අපි බැලුවොත් ආධ්‍යාත්මික කයේ හිත දැක ගන්නවා, ආත්ම දෘෂ්ටිය දැක ගන්නවා. ආධ්‍යාත්මික කය විතරක් නාම රූප දෙක බැලුවොත් බහැර කයේ නාම රූප දෙකේ ආත්ම දෘෂ්ටිය දැක ගන්නවා. ඒ නිසා බුදුරජාණන් වහන්සේ දේශනා කරන අජ්ජත් බහිද්ධාවා කාය කායන පස්සේ විරති. ආධ්‍යාත්මික බාහිර දෙකේම මාරු මාරුට බැලිය යුතුයි. එතනදී සති නිමිත්ත හිත තබාගෙන සිහියෙන්
චිත්ත සමතය ඇති වෙන කමඨහනක ඉන්නවා බාහිර නොයෙක් එන අරමුණු ගොඩාක් අඩු වෙනවා හිත දුවන ගතිය අඩු වෙනවා නිරායාසයෙන් හුරු වෙන්න තව අරමුණක් සිහි කළ නාම රූප දෙක බලනකට වඩා නිතරම පවතින තමන්ගේ කය පැත්තට යොමු වෙලා එතන තියෙන නාම රූප ධර්මයන් සම්මර්ෂණය කරන්න. එහෙම කරනකොට සිහි කිරීම වශයෙන් අරමුණක් දෙකක් ඇති වුණොත් ඒකත් බලන්න. හිත දුවන ගතිය අඩු වෙච්ච වෙලාවකදී හැම වෙලාවෙම සති නිමිති හිත තබාගෙන තමන්ගේ ශරීරයේ පැත්තට තමන් කියන පැත්තට නැඹුරු වෙන්න හැම කෙනාම උත්සාහවත් වෙන්න ඕනේ. වැඩි වශයෙන් වැඩි කාලයක් දී යුත්තේ ආධ්‍යාත්මික පැත්තට. මේ පැත්ත ආධ්‍යාත්මික පැත්තට හිත ගන්න උපායක් හැටියටයි තාම අපි මේ බහැර නාම රූප දෙකේ බලන්නේ. ඒ නිසා බහැර නාම රූප දෙකේ බලන නාම රූප දෙකේ යථාභූත ස්වභාවය බලන ගමන් ආධ්‍යාත්මික පැත්තට නැඹුරු කරනවා. දෙපැත්තම බලනවා. හිත සමාධි වැඩි වෙලාවකදී අරමුණු එන ගතිය අඩු වෙනකොට નિરાයාසයෙන් වැඩි ප්‍රමාණයක් ආධ්‍යාත්මික සතියේ පැත්තටම නැඹුරු වෙලා මොනින් මෙහෙ කටයුතු. එහෙම කළාම එන්නේ මේ ආධ්‍යාත්මික පැත්තටම හිත නැඹුරු වෙන්නේ. ඒකම හැම වෙලාවෙම පුළුවන් තරම් උත්සාහවත් විය යුතුයි සති නිමිත්ත හිතට බාගන්න. සති නිමිත්ත කියන එක අවශ්‍යම ධර්මයක්. එහෙම නැතුව මේ ඉදිරියට යන්න බෑ. ඉදිරියට ගියාම ඇති වෙන අත්දැකීම් වලදී නොසැලී ඉන්න බැරි. මේට වඩා විශාල අත්දැකීම් ඇති වෙනවා. දැන් මේ ඉදිරියේදී නම් මුකුත් කියන්නේ නැහැ කියලා හිතාගෙන ඒ කියන්නේ භවනා කරනකොට ඉදිරියේදී ඇති වෙන දේවල් මෙහෙමයි කියලා කිව්වහම කට්ටිය දැන් පුරුදු වෙලා ඒ වචන හොයාගෙන එතනින්ම අල්ලගෙන මම හොඳට දන්නවා මේ මානසික මට්ටමේදී උතන්ට කවදාවත් එන්න බෑ කියලා. දැන් හම්තුනේ මට මෙහෙම වෙනවා එතකොට මොකද කරන්නේ කියලා. ඉතින් දැන් මම හිතාගත්තේ ඕක කියන්නේ නැහැ. මම අහන්නේ ඇයි මේ තමන්ව වංචා කරගන්නේ? මම කියන්නේ මේ පිළිසෙත් නම් කියනවා නෙමෙයි. නමුත් මේ ලෝකේ හරි ඒක 아무තු කෙලෙසයක් මට නම් තේරෙන්නේ නැහැ මොකද්ද කියලා. මම මොකද කතාවක් කියන්නේ? හතරකම විකත රැඳිනවා. මේ එතකොට මම ටිකක් තරුණ කාලේ අපි වන්දනා ගමනක් ගියා. ඉතින් ඔය ටිකක් තරුණ ඒ වයසේ මම 18 ගානක් විතර තාම පිරිමි ළමයි ටිකක් හිටියා. මහා එපාමතර මුලිතියේ ඉන්නව තියාලු. ඉතින් ලොකු බස් එකක් ගියා ගොඩාක් හිටියේ සිල් ගන්න උපාසක මාත්‍රේ. හරිද? ඉතින් අපි ගිහිල්ලා කතරගම ගිහින් දැන් කිරි විහෙරත් වන්දනා කළා ආවා. කතාවක් තියෙනවා දැන් ඒ කිරි විහෙර පැත්ත නැඹුරු කොහොඹ ගහේ යත්තේ කොළ තිත්ත නැහැ කියලා. ඉතින් දැන් බස් එකේ එද්දී දැන් මෙතන හිටපාර යාළුවෝ කොල්ලෙක් මොකද කරන්නේ කොහොඹ කොළයක් කාන ඇත්ත තමයි බලන්නකො මේ අර කොහොඹ ගහේ කොහොඹ කොළ තිත්ත නැහැනේ කිව්වා. ඉතින් කොල්ලෝ ටිකක් අරගෙන හපල ඇත්ත තමයි කිව්වා. දැන් සිල් ගන්න උපාසක මහතුරු උපාසකම්මලට දුන්නා. ඔක්කොම කියන ඇත්ත නේනම් චුට්ටක්වත් තිත්ත නැහැ. ඔක්කොම මුළු බස් එකම කියනවා දැන් මේ සිල් ගන්න කට්ටිය චුට්ටක්වත් තිත්ත නැහැ කියලා. අර කොල්ලා ඒක බෝරු කියන්නේ මම මේ අහක දින ගහකින් කඩගත්තා කිව්වා. ඉතින් මේ හොඳට තිත්ත තේරි ඇයි එහෙම කරන්නේ කියලා ප්‍රශ්නේ. ඉතින් ඕන්න ඔය වගේ මේ අපි බලා ටිකක් පරිස්සමෙන් ඉන්න ඕනේ මේ වංචනික ධර්මත් තියෙනවා. මේ එතකොට හාමුදුරුවෝ හිතයි දෙන්නම් උසස් තත්ත්වයේ කියලා අපිට මාර්ගඵලයක් දෙයි කියලා හිතනවද? මම නම් එහෙම දෙන්නේ නැහැ. කෙනා ගන්න එකයි තියෙන්නේ මාර්ගඵල දෙන්නේ නැහැ මම. හැබැයි මේ මාර්ගඵල ලැබෙන්න ඕනේ නියම ධර්මතාවය පුළුවන් තරම් මම කියන්න උත්සාහවත් වෙනවා. නමුත් මම හිතාගත්තේ භාවනා කරලා ඉදිරියට යනකොට ඇතිවෙන අත්දැකීම් කියන්නේ නැහැ කියලා. මම ඒව බොහෝ වෙලාවට කියන්නේ වෙන මොකදින්ද නෙමෙයි. එතකොට යන කෙනාට ඒව දැනනකොට තවත් විශ්වාසයක් ඇති වෙනවා. එතකොට ශ්‍රද්ධාවක් ඇති වෙනවා. තමයි යන ගමන නිවැරදි කියලා කල්ැතු හඳුන ගන්න පුළුවන් වගේ තැන ඉඳලා. මේක දැන් ගොඩක් දෙනෙක් ඒක ඇති කරගන්න වංචනික ධර්මයක් හැටියට. ඉතින් අපි හොඳට තේරුම් ගන්නට ඕනේ කවුරු රැවටුවත් කාට මොනවා කිව්වත්
මොනවා හරි දෙයක් වුණොත් සසරට වැටෙන්නේ අපිනේ. ඒ හින්දා අවංකවම සසරෙන් මිදෙන කලන අදහසින් හැම කෙනාම උත්සාහවත් වෙනවා නම් මොකද අමුතුවෙන් ප්‍රශ්න නැහැ. Tamanට තේරෙනවා අපි මොනතරම් කිව්වත් කෙනාට තමන්ගේ මනස තේරෙනවා. තමන්ගේ මනසේ රාග දේශ මොහ තාම තියෙනවා. ඇත්ත පේන්නේ තාම රැවටෙනවා කියලා දකිනවා නම් ඒ තමන් පුළුවන් තරම් තමන්ව හඳුනගෙන ඒ තමන්ගේ දුර්වලකම ඒ කෙලෙස් නැති කරගන්න ඇත්තට මොන විදිහටද කියන තැනකින් අවංකව උත්සාහවත් වෙන්න. ඒ අවංක මනසට කවදාම හරි දවසක හරියනවා. ඒ කෙලෙස් යට ගහලා කියලා එහෙම කියද්දි මට ආඳුරනේ දැන් මෙහෙම තේරෙනවා මෙහෙම පේනවා කියලා කිව්වා කියලා අපි බොරු කළා මොකටද? අපි මේ තරගෙට යනවද දිනන්න යනවද? ඉතින් මොකද මේ ටිකත් මම වුමනානම් මම කිව්වේ මොකද භාවනා කරපු අය අහන ප්‍රශ්න කියන දේවල් දැක්කම වෙලාවකට මේ භාවනා කරලා තියනවද ටීචර් බලනවද කියලා හිතෙනවා. ඉතින් මේ ඒ නිසා ඔයගොල්ලෝ මොනේ කටයුතු කරන්න විශේෂම කාරණාවක් ඉතින් අර මතක තබා ගන්න ඕනේ මේ සමාධිය අරගෙන නාම රූප ධර්මයන් බලන්න කියලා මම කියනවා. මගේ දේශනාවලදී එක දවසකට මම එක තැනක් කියනවා. තව තැනකදී තව තැනක් කියනවා. තව විදිහකට තව ආකාරයක් කියනවා. මේ දේශනාවල නාමත්වයක් කියුණාට මේ ඔක්කොම එක තැනකට යන දවස එකම තැනකට එන්නේ. ඒ දේශනාවල හැටියට ඒ චරිතවල හැටියට ඒ අවස්ථාව හැටියට විස්තර කර යුතු දහම් පරයයයි මම කියන්නේ. එතකොට මේ මොකද මම කිව්වේ පිටකදී මම කියනවා සතුනිමිති දෙක බාගෙන උපදින අරමුණු වල අනිත්‍ය බලන්න. සතුනිමිති දෙක බාගෙන මම හැඟීම බලන්න. සතුනිමිති දෙක බාගෙන ආධ්‍යාත්මික කයයි අනිත්‍ය බලන්න. සතුනිමිති හිත තබාගෙන උපදින අරමුණු වල අනිත්‍ය බලන්න. සතුනිමිති හිත තබාගෙන සවිඥානික අරමුණු වල නාම රූප දෙක බලන්න. ඒ තැන් වලට ඒ ධර්මතාවවලදී මම දේශනා කරන කොතනින් ගත්තා පුළුවන් කෙනෙකුට මොන තැනකින් පටන් ගත්තා ප්‍රශ්නයක් නෑ අර්ථය එකම තැනකයි තියෙන්නේ එක තැනටයි එන්නේ. නමුත් අපි තේරුම් කරගන්න ඕනේ ඒ කියපු තැනින් බැයි නම් ඊට පහතට යන්න. ඒ කියපු තැනින් බැයි නම් ඊට පහතට යන්න. මොකද බුද්ධ දේශනාවේ මේකත් හරියට ඉස්කෝලේක පන්තියක් වගේ. මෙතන ගත්තාම එක එක මට්ටමේ දැනුම තියන අය එක එක මට්ටමේ හැකියාවන් තියන අය ඉන්නේ. එක තැනකින් පැනෙවුවාම ඒ මට්ටම අනිත් කෙනාට හරියන්නේ නැති. සමහරට අඩු වෙන්න හෝ වැඩි වෙන්න පුළුවන්. ඒ නිසා මේ හැම තැනකින්ම දේශනාවන් ලෝම පොතේ ධර්මතාවල මම විස්තර කරලා තියෙනවා. විස්තර කරනවා. කෙනා තම තමන්ට ආවේනික මට්ටමින් පටන් ගන්නවා. හැබැයි ඉතින් හැමදාම මුලමම කියනවා ඔය අපිට සත්පුද්ගල භාවයට හම්බෙන ඕදාරික මට්ටමේ රූපවල ඉඳලා ඇත්ත ඇති හැටි නුවණින් විමසමින්මයි අපිට යන්න තියෙන්නේ. අනිත් කෙනෙකුට නාම ධර්ම අනුව බලලා කෙලස් ගෙවා ගන්න පුළුවන් වෙයි. නමුත් ඒ දෙකෙස් ගෙවුණු දවසට හරි එයා මේ ඖදාරික රූපයේද පිරිසිදු දැකීමෙන්ම එයාද නිදෙන්නේ කියන කාරණාව මතක් කරගන්න වෙනවා. එකම සිද්ධිය තියෙනවා. මේ ඊගාවට අපි ඔය භාවනා කරනවට අමතරව කියන්නේ සම්මුති දර්ශනා දෙකට අමතරව අර වෙනදට කතා කරලා තියෙනවා වගේ මේ ඉන්ද්‍රිය සංවරය බෝධිනේ පමණ දැන ගැනීම නිදි දියුණු කිරීම කියන කාරණා ගැන ඇත්තටම සැලකිලිමත් විය යුතුමයි. ආශ්‍රයක්ෂය කරගන්න උත්සාහවත් වෙන කෙනා විශේෂයෙන් මේ නිදි දුරු කිරීම. ඒ කියන්නේ කල්ැතුම නිදාගෙන පවහතර වෙනකම්ම මේ නිදාගෙන නැතුව ටිකක් නිින්ද අඩු කරලා මේ අවදියෙන් භාවනා කරන්න උත්සාහවත් විය යුතුයි. මොකද මේ හැරලා ප්‍රകൃතියෙන් ඉන්නවට වඩා කෙලෙසේ තහවුරු වෙන බවක් තියෙනවා නිින්දේ. විඥාන මට්ටමේදී. ඉතින් ඒ නිසා
අපිට හොඳට භාවනා කරන කෙනෙකුට ඕන භාවනාව නොකර එක දිගට රැය දෙකක් තුනක් හැරලා ඉඳ බලන්න ඉඳලා භාවනා කරන්න ගන්න පුළුවන්. මුද්දට තේරෙන්නේ වෙනස. සම්පූර්ණ ඒ කියන්නේ භාවනා නොකර මලගේකට ආගෙන නිදිවරන. ඒ වගේ නිදිවරන වෙලාවක උනත් එහෙම දවස් දෙකක් විතර හැරලා ඉන්න වෙලාවකදී නිකන් භාවනා කරන්න ගන්නකොට මොනතරම් සැලුවද නේද කියේ. මොකද අර මනෝ විඥාන මට්ටම තද්ද වෙලා තර වෙලා නැහැ. ඒක මම මතක් කළේ ඔය නිදි දුරු කිරීම කියන එක හරි වටින බුදුරජාණන් වහන්සේ දේශනා කරනවා. යම් කිසි කෙනෙක් භෝජනයේ පමන කර ගන්නවා නම් ඉන්ද්‍රිය සංවරය යෙදුනොත් නිදි දුරු කිරීමේ යෙදුනොත් එපමණකින් එයා ආශ්‍රයක්ෂය පටන් ගන්නවා කියලා. ආශ්‍රයක්ෂය වෙන්න වැඩ පිළිවෙල එයා පටන් ගන්නවා කියලා. ඒ තරම් මේ ආශ්‍රයක් ගිවන්න හිතයි ඔය ධර්මතාව තුන. ඔය තුන් පොලේ අසංවර වීම ආශ්‍රයන් ඇති වෙන්න බොහෝ සෙයින් හිතයි. ඉතින් අපි දැන් ඔය භාවනා කරනවා කියලා කියන්නේ අපි ගාව තියෙන අවිද්‍යාශ්‍රයෙන් ආශ්‍රවෙච්ච ආශ්‍රව ධර්මතා ටික අපි මේ ගෙවන්න හදනවා. ඉන්ද්‍රිය සංවරය, භෝජනයේ පමණ දැන ගැනීම, දිදුරු කිරීම වගේ ධර්මතා ටිකෙන් වර්තමානයේ ලොකු බැම්මක් ඇති කරන මේ අලුතෙන් කෙලෙස් මේකට වැටෙන්න නොදී අපිට වෙන්නේ මේක තියෙන ටික හිඳලා ඉවරයක් කරන්න බෑ. ඇයි? මේ අලුතෙන් බැම්මක් දාලා නැති හින්දා අපි අස් කරනවට වඩා දෙගුණයක් තුන්ගුණයක් කරපුව වෙන නිසා. ඒකයි මෙතන මේ ඉවරයක් නැත්තේ. ඒ නිසා හැම වෙලාවෙම මේ ඉන්ද්‍රිය සංවර සීලය හරහා මේ පැත්තෙන් ආරක්ෂාව තබාගෙන කරනවා නම් මේට වඩා සාර්ථකඵලයක් ලැබෙනවා කියන කාරණා මතක් කරනවා. එහෙනම් මම අද දවසේ නතර කරනවා දේශනාවේ මේ එනවා තියනවාද ප්‍රශ්න නැහැ. වයින්නානේ මාසින ආලෝකයෙන් හරි නැත්නම් සම්ප්‍රදාය කැදීමෙන් හරි ආලෝකයෙන් තුලේ ශරීරේ කොටස් වෙනවා කියන්නේ. එහෙමයි. නුවණින් දැක්කේ. එහි ආලෝකයේ ශරීරය දැකනවා. ආලෝකයක් වීදියේ තුල ඒක ඇතුලේ අභ්‍යන්තරේ දැක්කම ඔව් දකිනවා මනෝමය. මේවා ඉතින් භාවනාවට අදාළ වෙන්නේ. ඒ කෙනාගේ කන්ට. එක එක්කෙනාගේ පෞද්ගලිකකමට හරක් වෙන බුද්ධහමට අදාළ නැති ඒවා. දැන් බුදුමාට පුළුවන් හිත වඩලා ආලෝකයක් හදනවා, ආලෝකයක් ඇති වෙන රූපයක් හැදෙනවා. උන්නේ රූපේ නාම රූප බලනවා කියලා හිතල එකක් හදන්න සමාධිගත නීවරණ ධර්ම දිනුනාම ඒ විදිහට පේනවා. මේ හිතේ ස්වභාවය තමයි හිත දියුණු වුණාම යම් යම් පැත්තකද හිතන්නේ යම් යම් පැත්තකද හිත නැඹුරු වෙන්නේ ඒ දේ ප්‍රකට වෙනවා. ඒ දේ පේනවා. එතකොට එයා හිතන්නේ මෙහෙම දේකුත් තියෙනවා මේක ඇත්ත තමයි කියලා හිතන්නේ. නමුත් ඒ වස්තුවේ ආරම්භකයත් එයාමයි, පැවැත්මත් එයාමයි, උපාදයත් එයාමයි. එහෙම නැතුව එහෙම ධර්මතාවයක් තියෙනවට නෙමෙයි. ඊගාවට ආලෝකයක් උපද්දලා ආලෝකයෙන් රූප බලනවා කිය ආලෝකයේ කියන ධර්මතාවයටවත් හිත නැඹුරු නොකොට යුතුයි නියම විදියට. කියන්නේ යම් ආලෝක ආදී සංඥා නොවන නෙමෙයි හිත දිනු වෙනකොට. නමුත් ඒද ගණන් නොගෙන තමන්ගේ කමඨහන තමන් කරගෙන යා යුතුයි. එතකොට ඒකෙන් අපි තව ඒ ආලෝකයෙන් තව වැඩ ගන්න යනවා කියන්නේ කෙලෙස් ඇතුළේ කෙලෙස්යක් තමයි. හොඳයි එහෙනම් කරසාදුසදේ කොහොමද? අතන ස්වාමීන් වහන්සේ කවදාවත් තන්නක් තියෙනවානේ. ආනාපාන සති භාවනාව වඩනකොට වඩලා ඉවර වෙලා නවත්තරන්ට ස්වාමීන් වහන්සේ රූපේ බලන්නේ රූපේ දැන් මේ බලන්නේ නැත්නම් එහෙම නැත්නම් ආනාපාන සති වඩනකොට හිත කියන්නේ සංසිඳනේ නාට ඒක ඒ විදිහට බලන්න. මෙවයි මුලින්ම ආනාපාන සති භාවනාවට හිත තබලා හිතේ දුවන ගතිය අඩු කරගත්තාම ටිකක් සංසිඳුනට පස්සේ ඒ නාම රූප දෙක බලන්න. ඒකද දිගින් දිගටම බලන්න එපා. ටිකක් ඒ නාම රූප ධර්මයන් බලලා සවිඥානික වස්තුන් වලින් බලලා ඒක ටිකක්
දුරබල හිතාමතා මේක නතර කරලා ආයත ආනාපාන සතිය භාවනාවට සති නිමිත්තට එන්න. මේ ධර්මතා දෙක මාරුමාරුට කරන්නේ එතනදී හිත දුවන වේගය වැඩි නම් නොයේ කර්මම උපදින වේගය වැඩි නම් සති නිමිතිත තියෙන්නේ නැත්තම් විදර්ශනා කරන නැත්නම් නාම රූප ධර්ම සම්මර්ෂණය කරන ගතිය අඩු කරලා සති නිමිත්ත ආනාපාන සති භාවනාවට දෙන කාලය වැඩි කරන්න. හිත සංවරයින දුවන ගතිය අඩුයි නම් අර නාම රූප ධර්මයෙන් මෙනෙහි කිරීමට දෙන කාලය වැඩි කරන්න. ඒ විදිහට මාරුවට කරන්න අරමුණු සංසිඳුනහම අඩුනහම පටන් ගන්න එක තමයි හොඳ. අනිවාර්ය කෙත්ලොම් නියත සම්මත එක කියන්නේ ඒක මේ අපි රූපේ බලලා කනවන ආරේ පවතින කියන බලලා ඒක ටිකක් වෙලා කරන්න ඕනද නැත්නම් ඒකම ප්‍රමාණික විලාව කොච්චරද ගන්නවද ඒකට කය ගැන බලන්න. වෙලාවක් නැහැ. ඒ අපි මෙහෙම නිකන් නෙමෙයි මෙහෙ කරන්නේ සත්පුද්ගල භාවයට තමාන්ට ඇසුරු වෙච්ච අරමුණක් ඉස්සලා හිතෙන් අල්ල ගන්නවා. අපි කියමු දැන් යාළුවෙක් කවුරු හරි කියලා. ඔබතුමා කියන්නේ යාළුවෙක් නම චන්ද්‍රපාල. ඔන්න දැන් චන්ද්‍රපාලව අපි කියනවා කියන්නේ දැන් චන්ද්‍රපාල කියනකොට නම විතරක් නෙමෙයි ඒ යාළුවාගේ රූපයත් ඔක්කොම හිතට ඇඳිලා තියෙනවා. හිතෙන් චන්ද්‍රපාලව අල්ලගන්නවා. ඒ යාළුවා අල්ලගෙන දැන් හොඳට බලනවා චන්ද්‍රපාල කියන තැන යාළුවා කියන තැන පවතින ඒ රූපෙද තියෙන දැන් ඒ රූපෙ දිහා බලන්න. එතනද තියෙන්නේ කෙස්ලොම්නිය දත්හම් මස්නහර ඇට මුසුලි මේ විදිහට Tamanට ප්‍රකට වශයෙන් හෝ අප්‍රකට වශයෙන් පුළුවන් විදිහට කොටස් ටික බලනවා. කන ගුණ ආහාර නිසා මේ රූප හැදෙන්නේ කියලා බලනවා. ඒ කය අසුරු කරගෙන පවතින හිත නිසානේ එතනද රූප පෙනෙන්නේ. ඒ කය අසුරු කරගෙන පවතින හිතටනේ එතනද සද්ද ඇහෙන්නේ. ඒ කය අසුරු කරගෙන පවතින හිත නිසා නේද ඒ කය යෑමේම වෙන්නේ කියලා බලන්න. චන්ද්‍රපාල කියලා අපි කෙනෙක් දැකපු තැනක මෙච්චර දවස් චන්ද්‍රපාල යනවා චන්ද්‍රපාල රූප බලනවා පද්දාහනවා කියලා දැකපු තැනක එහෙම චන්ද්‍රපාල කියලා කෙනෙක් කරනවා නෙමෙයි මේ නාම රූප ධර්මතා දෙකකින් සිද්ධ වෙන වැඩසටහනක් නේද කියන එක බලන්න. හරිද? ඔන්න දැන් ඒක බලද්දී චන්ද්‍රපාල ගැන බලද්දී යටින් ගුණපාල කියනවා කියලා හිතන්නකෝ. දැන් චන්ද්‍රපාලව අතරල ගුණපාල අල්ලගන්න එපා. පැයක් හරි පැය භාගයක් හරි චන්ද්‍රපාල කියපු තැන නාම රූප දෙක හොඳට දකින්නකම් මේකින් කරන වැඩ ටික ඒ චන්ද්‍රපාල කියලා අපි හිතාගෙන හිටපු ගන්න බලනහන කෘත්‍ය ටික එහෙම කෙනෙක් කරනවා නෙවෙයි මේ ධර්මතාවයකින් වෙන්නේ කියන ටික හොඳට තේරෙනකම්ම බලනකම් බලලා තමයි අරමුණ අවසන් කරන්නේ. එතකොට ඒ ටික බලා ගන්න Tamanට විනාඩි 5ක් දිගේ 10ක් දිගේ 15ක් දිගේ ප්‍රශ්නයක්. ඒක අරමුණක් බලන්න කාලේ ප්‍රශ්නයක් නෑ. ඒක මෙහා අරමුණ කිව්වේ චන්ද්‍රපාල ගැන බලද්දී සිරිපාල හෝ ගුණපාල හෝ කියනොත් ඒ දෙන්නා අතහරින්න. චන්ද්‍රපාල ගැන බලලම ඉවරයක් කරනවා. හරිද? ඊට පස්සේ ඔන්න ඒකට වැඩි වෙලාවක් ගිහිල්ලා තිබුණා නම් වෙන අරමුණක් ගන්න එපා. එහෙම සති නිමිත්තට එනවා. සති නිමිත්ත තියාගෙන ආනාපාන සතිය වඩන්න. ආනාපාන සතිය වඩලා ටිකක් වෙලා ගිහිල්ලා ආයෙත් දැන් ගුණපාලව ගන්න. ගුණපාලව හිතෙන් අල්ලගෙන එතනත් එහෙම බලනවා. අපි ගුණපාල යනවා නේද? ගුණපාල කෑම නේද? ගුණපාල චිත්‍රපටිය බලනවා නේද? ගුණපාල සින්දුව කවුවා නේද කියලා එතන දැනක ගුණපාල කියලා කෙනෙක් ඔය කටයුතු ටික කරලා තියෙනවා නෙමෙයි. ඔය ඔක්කොම වෙලා තියෙන්නේ මෙන්න මෙහෙම සිද්ධියකින් කය ගැන බලලා ඒ කය ඇතුළු කරගෙන පවතින සිතෙන් කෙනෙක් වැඩ ටික බලනවා. බලලා ඊට පස්සේ ඔන්න චන්ද්‍රපාලවත් ආපහු බලනවා. ඊට පස්සේ සිරිපාලවත් බලලා ආයත ආනාපානසතිය වඩනවා. මෙහෙම ටික කාලයක් කරනකොට තමන් වේගවත් වෙනවා. ඒ කියන්නේ බලන එක බොහොම ඉක්මනට බලා ගන්න පුළුවන් උත්තරයක්. මුල් කාලේදී ගොඩාක් පරක් වෙන්න පුළුවන්. කාලයක් යනකොට ටිකක් ඉක්මනට බලා ගන්න පුළුවන් මත උත්තර එනවා සම්පූර්ණ. එහෙම බල ආනාපාන සතිය වඩනවා. ඊට පස්සේ ආනාපාන සතිය වඩලා චන්ද්‍රපාල, ගුණපාල, සිරිපාල එක්කෙනෙක්වත් සිහි කරන්නේ නැතුව තමන්ම සිහි කරනවා. හරිද? සිහි කරලා මෙතන නාම රූප දෙක ගැන බලන්න. බලලා ආයත ආනාපාන සතිය වඩනවා.
ආය ආනාපාන සතිය වල ආය සත්පුද්ගල භාවයේ තියෙන ආරම්භව බලන ඒ විදිහට මාරු යනවා. පෙනෙන්නේ නැති වුණා ඇහැට හොඳටම ප්‍රකට නැති වුණාට හිතට හිතා ගන්න පුළුවන්. හිතට රූප පෙනෙන්නේ හිතට දැනෙනවා රූප. දැන් ඒ කියන්නේ තමන්ගේ අම්මා නැත්තම් තාත්තා කියන එක හිතට නගාගෙන සිහි කරගන්න බැරි නෑ පුළුවන්. හරිද? ඒ කියන්නේ ඇහැට පෙනෙනවා වගේ වර්ණ සතහන ප්‍රකට නැති වෙන්න පුළුවන්. නමුත් සත්‍ය පුද්ගලයෙක් කියන හැඟීම නැතුව නෙමෙයි. ඒ සත්‍ය පුද්ගලයෙක් කියන හැඟීම නැති වෙන විදිහට බලන්න. ඒ කියන්නේ දැන් අපිට මේ පේනවා වගේ කල්ුයි සුදුයි රතුයි කියලා වර්ණ සතහන මූණේ හැඩතල එහෙම පේන්නේ නැහැ. ඒ නැති වෙන්න පුළුවන්. නමුත් සත්‍යයක් පුද්ගලයෙක් මිනිසෙක් කෙනෙක් කියන හැඟීම ඉතුරු වෙන්න පුළුවන්. ඒ හැඟීමද කියනවා ওই නාම රූප දෙක බලනකොට. කෙනෙක් කියන තැනක රූපයේ වශයෙන් ප්‍රකට නැති වෙන්න පුළුවන්. අපි ඔය දිවට දැන් සංගපාලකලා තීර කරගත්තා කියලා තීරියෙන් දකින විදිහේ වර්ණ සතහන ඔය හැඟීම් ඔය හැඩතල ඔක්කොම ඉන්නේ නැහැ. නමුත් අපිට හිතට ඡායාවක් තියෙන කෙනෙක් නේ පුද්ගලයෙක් කියන. ඒ කෙනෙක් නේ පුද්ගලයෙක් නේ කියන හැඟීම් මාත්‍රයේ හිතෙන් අල්ලගෙන එතන පෞද්ගලික ධර්මතාවික බලනකොට අර හැඟීම කියනවා. මේ ප්‍රශ්නයක් නෑ. ඒකට අර රළු මට්ටමේ අපිට මේ ඇහැට පේන මට්ටමේ විදිහේ රූප ඡායාවක් නෙන්න ඕනේ. එහෙම නැතනකදී බලන එහෙම නැති තැනකදී තර විදිහට බලනවා. හරිද? හොඳයි නම් සාධනයක් කරන්න. හොඳයි නම්